韩国安，是不打算，是不打算呢？好，来了，来了。Hi everyone, sir. Subuh dasana. Hai. Subuh dasana. Subuh dasana. Hai everyone, sir. Subuh dasana. Abi dah ingat. Mana sempat kalman akar ni? Palavi ni padu ni kalau kalau ti. Ya, par kalman akar ni diploma par malabi. Abi ni mana sempat kalman akar ni bishi padu kalman awak adi ni kalau ni ti no. Iki palavi ni padu ma bi kalau kalau ti. Nada usi patang kalau ti ni. Dewi ni padu patang kalau ti ni. Mana sempat kalman akar ni dipak tu main tu kira padu. Hari ni. Memang tu ni dia kalau ti. Hari sir. Tapi pahli kerja tu, tapi memang kalau nak kerja bisnis, ya pas kalau nak kerja diploma apa tu malah bikin kerja dia ini karena udah tahan. Abi dah tahu, nama samudian ini ke, memang tiap kali dia kiri masalah. Sudah sampah tumpah, ikan bau tiga sampah, ada tiga mulai sampah, ada tiga malu sampah. Abang bau itu sampah, mulai sampah, kocer, hodat, simpat, kerjaan. Sakit ada aja, tiap keluar aja tuh malu sampah tak. Samudian pagi dia dulu, tiap unnet. Nih sakit ada aja, tiap keluar aja tuh malu sampah tak. Samudian pagi dia dulu, tiap unnet tak. Unnet lagi kocer simpat, tiap kesuntuk kocer simpat. Samudian pagi dia mudah kokokan simpat. Ini mihun tiap hari sakit tuh dia kerana, lagi awal lebih nih. Sesi memanah sampah, yang ada ni ini, yang kalangan aku agi situ pahala bersih ni ada apa? Siapa sahaja manah ini nabi manah sampah tak kiri salah. Hebat man, siapa manah ini manah sampah tak kiri kan proses. Samudian pandai malah urut tu na minum piawali. Ia adalah rakia sahaja tu itu kerana puluan. Rakyat sahaja itu itu kerana sebabnya apa yang api ayat ini itu manusia sampai di sini selagi. Samhara ayat itu le manusia yang inno, tapi ini ayat ini itu sampai tak ni. Samalah orang yang kriya bali ayat ini kehani yang sibuk. Ayat ini balapan itu mana istilah ini ne? Itu kalau ayat ini sampai tak ni ne? Ni tu dah moya, moya itu sampai tak ni orang kita, moya hitaga ni mana? Moya itu perjuangan waktu itu dia balik kan ni? अबे वार प्रयोजन वाले नतीजे वाले को वार संपदा नहीं नहीं इधर ने को यहाँ का तीनों ही पॉल पॉइंट पे को यहाँ वो को तीन तो तीन का दिया गया है वाने तीन तो यूँ ना बस वो दिया गया ने वही कर रहा है वाने इगर वो यार प्रयोजन यार तीन ताकत को यहाँ का दिया गया इगर वाली नाम बात दे आ आज नहीं मलापुरुष तो ना दे सेवा के आगे निस्तमिल लोड हमें बाउटी का संपत्ति का आगे मूल्य संपत्ति का इन्हें मानव संपत्ति क्या नहीं निरंतरीन बिना स्वीमंट का बाहर निरंतर संपत्ति इक्या या आगे सिकुम पे तो माकल को निरंतरीन बिना स्वीमंट रखे मैं होते दिन लेके ना इलाक थप्परे सीरा तिंगरा ये वाले हम सीरु जना में कहाँ समान बनी ने ने विविध आधार सीरु सितुं पे तो विविध हैसनी प्रतापल के लिए पिलिसत तमाई काउंट में मानव संपत्ति किया है मैं बाउटिक संपत्त मूल संपत्त को टोडा नहीं में साजीवी बाबत तीर दिशा अपने आवश्यक विधि टे नामी सीलित्या निर्माण करेगा ना पुरवा मिलो अन्य कारण Dalam tempat Google orang ada cara apa kan? Macam ni api dah awasi dia orang nama ganda. Api balap perut tu nanti orang ni nipu kerana ganda thakia apa dia ni? Orang kau tu kini ke film ada apa? Orang tu awo dia kelabu agak tu sama. Ikan api dia nama Google vivabaya hamun agak ni. Tanda Google vivabaya hamun agak ni. Atau mungkin pen subah we suru pen ini. Udgala yang ini apiantara tiyawali itu lah tiri. Samahala ada yang bivitir maasi ke tatyaan, tapi kita gahan ikan agar situ yang ada di tatyaan. Ayatan paddhati ke wadagarna kota, apita awasya vidhiya ke, ayatan ke awasya vidhiya ke, Udgala yang hitayashi namya silitya nirmani ikan agarna, me maanami inge hasirima subhavya surupesa,
අමේක උදාහරණයකුත් කියන්නම් ඔය මීට වසර දෙක තුනකට කල දෙකකට විතර පෙර අපි මම ගියා මමයි අපි තව අධ්‍යක්ෂකවරයෙකුයි මේ ලංකාවේ කිරිබත්තුල නගරයේ තියෙන ප්‍රධාන අවන්හලට මේක බහුජාතික සමාගමක අවන්හල අපි දැන් වාඩි වෙලා හිටියා ඒ ස්ථානේ අපි දේවල් ටික ඕඩර් කරා අපි ඉන්නකොට තවත් අවුරුදු 22 23 වගේ ගෑල් ළමයි දෙන්නෙක් ඇවිල්ලා ඒ දෙන්නත් යම් දෙයක් ඕඩර් කරා අපේ ඕඩර් එක කලින් ඒ දෙන්නට ඕඩර් එක ගෙනත් දුන්නා කවුද ඒ අදාළ ආයතනයේ සේවකයෙක් කියලා දුන්නා ඒකේ තිබ්බේ බන් දෙකක් බනිස් දෙකක් බන් දෙකක් තිබ්බේ මේක බොක්ස් දෙකක් දාලා තමයි අපි දැක්කා ගෙනත් දෙනවා මේකේ ටික වෙලාවක් යනකොට අපිට ඇහුණා එක ළමයි ටිකක් කෑ ගහන ඒ කෑ ගහනවා කියන සද්දේ තමයි මම පොඩ්ඩක් හැරෙන බලනකොට අපි දැක්කා එක බන් එකක් ඇරලා තියෙනවා පියන අනිත් බන් එකේ නම බොක්ස් එක වහලා තියෙනවා ඒ බොක්ස් එක උඩ ඉන්නවා මුණේ අනිත් උණෙක් ඉන්න සාමාන්‍යම ඇවිල්ලා ගෙදර උණෙක් ඉන්නවා ඒ හුරා ඉන්නේ අර බ්‍රෑන්ඩ් එක ගාව ඒ කියන්නේ බොක්ස් එකේ ඒ කම්පැනි එකේ බ්‍රෑන්ඩ් එකක් දැහත් වෙන එතන තමයි ඉන්නේ එතකොට මේ හුරා කොහෙද ඉඳලා තියෙන්නේ අර අනිත් ළමයාගේ බොක්ස් එක ඇතුලේ බන් එකේ ඉඳලා තමයි මේ පැනලා තියෙන්නේ අර දැන් කවුරු හරි ඔක ෆොටෝ එකක් ගහලා දැම්මනම් එහෙම ෆේස්බුක් එක අර ඒ කම්පැනිට බිලියන ගාණක් තව පාඩු වෙන්න ඉඩ තියෙනවා අතගෙන යන රොනාල්ඩෝ කොකා කොලා බෝතලේ අයින් කිරීම නිසා අමරිකන් වල බිලියන 4.6ක් පාඩුනාලු ගම්මෙදී ලොකු දෙයක් කරේ නැහැ නේද? දකින්නත් දැන් සමහරවල් එයාගේ මාධ්‍ය සාකච්ඡාවේ වහවල බෝතල් දෙකක් තිබ්බා. එයා ඒක අයින් කරලා වතුර බෝතලේ ගත්තා. ඉතරයි කරේ. හරි. ඒ නිසා බිලියන ගාණක් අහි වුණාලු ගම්මෙදී. ඒක මේ වගේ එකක් සමාජ මාධ්‍ය හරහා ගියාද? දැන් ප්‍රශ්නයක් මොකද්ද? මේ මූණට බඩක් තියෙනවා. මූ අර අවන් එකට දාන ගාන දාන වෙලාවෙ ඉඳන් බඩ එකේ ඔකයි කොහොම ඉන්නේ? ඔක ටිකට් කෑල්ලක් වගේ තමයි. ඒක ඔය ළමයා කෑ ගහන්නෙත් නෑ ඔක. හරිද? දැන් අත්‍තර වෙලා තියෙනවා. දැන් අපි දැක්ක ඩක්ටර් ගාල මැනේජර්ස්ලාත් දෙනවා කට්ටිය මේක මේ එතන වෙන වැඩි සෙලකක් පිටියේ නෑ. හරිද? එක මැනේජර් කෙනෙක් කියනවා අපි අපස උදෙත් ඔය වගේ පිසි දැනගිල්ලක් දැක්කේ නෑ වැඩවල ටික. මම බැලුවා අත්‍තර මේ සේවකයාගේ මූවමන්ට්ස් තියෙනවා. මෙයා නිකන් අපි ආපු වෙලාවෙත් මම දැක්කේ නිකන් පොඩි මානසික පීඩනයක ඉන්නවා වගේ. අර එතකොට ඇත්තට වෙලා තියෙන්නේ එයාට බන්නේ කරන් දානකොට බොක්ස් එකට බොක්ස් එක වල්ල නැහැ ඒ කාඩ්බෝඩ් පෙට්ටි දිගේ තියලා තියෙන අහුරලා තියෙන්නේ ඕක බලන්න නැතුව ගත්ත බන් එක දැම්මා වැහුව ගෙනත් දැම්මා අර එතන බනිස් එක නෙවෙයි ඇත්තට බොක්ස් එකේ ඉඳලා තියෙන එක ඇතුළු අර උන් බොක්ස් එක අරකොට ටක් ගාලා බෑන අනිත් පැත්ත අර තොර මේ සේවකයාගේ නොසලකිලිමත් බවේ නිසා මොකද වෙන්නුනේ අර දැන් හරිනා බැරිලා තෝ දැම්මනම් එහෙම ෆොටෝ එකක් කරි ගහලා සමහරවල් මිලියන ගානක් ආ ලෝකෙ පුරා ඔබ තියෙන මම කියන්නේ අවන්නල් 100කට වඩා තියෙනවා ලෝකෙ පුරා රටවල් 100කට වඩා තියෙනවා හරි ඒකට විශාල පාඩුවක් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා මේ එක සේවකයාගේ මේ ලංකාවේ කොළඹ දිස්ත්‍රික්කයේ ගම්පහ දිස්ත්‍රික්කයේ කිලිමන්ජාරෝ කියන මධ්‍යස්ථානයේ එක සේවකයාගේ තියෙන නොසලකිලිමත් භාවය නිසා සම්පූර්ණ ඩැමේජ් එකක් වෙන්න වෙයිද සම්පූර්ණ ඩැමේජ් එකක් වෙන්න පුළුවන් එකවිටී සේවකයාගේ ඒ අර මම හිතේ දේ තමයි සේවකයාගේ මානසික தত্ত্বය අර ඔහුගේ අධීක්ෂණ නිලධාරියා උදේවලේ හඳුනාගෙන තිබෙත් නැහැ කියලා මම දැරුවා. ඒ සමහරලාට තරුණ ළමේ උදේ වැඩරේනකොට ගෑල් ළමයි කතා කරලා දැන් අද ඉඳන් අපි සම්බන්ධ ඉවරයි. ඊට පස්සේ දැම්මත් දන්නේ නැහැ. එහෙම වෙන්න බෑද? ඒ වෙන්න පුළුවන්. එතකොට සමහරවල්ලාට වැඩ කරාට අර නිවර්ති මානසික තත්ත්වයකින් නොවේ ඉන්නේ. ඒක යාගේ සුපරික්ෂණ නිලධාරිය අඳුනා ගන්නවා. අඳුනගෙන එයා කෙරෙහි යාගේ ක්‍රියාවලින් කෙරෙහි යම් අවධානයකින් ඉන්නේ. සමහර ආයතනවල ලක්කාරියක් අඩුයි. ඒ වත් කට්ටිය හඳුනාගෙන ඒගොල්ලන්ට ප්‍රශ්න අහලා දවස් හත් දෙකක් නිවාඩු දෙනවා ඒගොල්ලන්ට. ඇයි ඒ? ඒක ලාභය ආයතනයේ. අර වගේ ඇවිල්ලා පිස්සුවක් කියනවාට වඩා නේද දවස් දෙකක් කියන්නේ නිවාඩුවක් දීලා මානසික தත්ත්වේ නිරවුල් කරගන්න කියන එක කරන කාලේ නැත්නම් පයත් එක එයා රිස්ක් කරන්න දීලා හරි ඒ වෙනවා සමහරවල්ද සමහරවම ඉන්නවා මයික් එකේ වැඩ කරලා ඉන්නවා සමහරවල් එයාට ඩීගේ කොමල පීඩන කාලයක් තියෙන්න පුළුවන් නේ ඔය වගේ අය ඔබ මොකද දැන්න අල්මාරිය වහන්නද මයික් එක ඕෆ් කරගන්න එපා හරි දිව්‍යා
Balanda ugalage vaikika advance vidiyata oru karaganna vidiyata hari sitta wenawa. Anne e nisa thamai me aasannama adheekshane supareekshane pawathagena yaayutte. Hari. Dan kami mematuhkan ini karena ini manusia empat kalau orang itu departemen itu, tawadulat departemen itu, Mega nisida pre mega kose kadi tukaran kurang piawali yak nim han ika tau mo tukar geri we atu shia wede gatu hari api ena balamu atulat tona karunu aurwari video solde nora mudai lamai lot liada piyeli mana balagan na termana piyega si ma fama tei ngada sagan kumur mega kudai dan pedale mohodla lati kati dene bayani atu Beri, hari kati buluang kati, hari, itulah hal. Ika, kami ingin katakan kati ika. Mana sempat kalangan aku na departemen itu handurang ini, mana sempat kalangan aku na departemen itu handurang ini, mana sempat kalangan aku na departemen itu handurang ini. Mana sempat kalmanakar departemen itu, departemen itu kalian pada. Apa yang mungkin pahal juga ya, nih? Satu bahasa maksudnya nih. Tunggu nih ke. Sangvidhani ke. Manava sampat kalmana kirni sadaha. Sangvidhani ke. Manava sampat kalmana kirni sadaha. Wenamama departemen tuak. Staff itu kiri mana balapan karomu. Wenamama departemen tuak staff itu kiri mana balapan karomu. Ilangika nūtana digital manava sampat kalpana karana department nūtana digital manava sampat kalpana karana department wa haduna ganima nūtana digital manava sampat kalpana karana department wa haduna ganima Hari, orang yang mati kau sih, tapi apa? Ada sih kalau mikirnya tiap hari nih. Aku baru mulai mikir mati kau, kamu malu sempat kalau nakal di parkir. Samaan ini, madhi parimana, maha parimana, samudari, kalimari, ma kita kata yang kita mau, malu sempat kalau nakal di parkir. Tuh, ek ayah memikirnya kini karena tapi apa boleh mau dari dia bukan nih. Api dana pukulian adiksyen superiksyen saha ayatni sivikmu tamai ayatni wadna ama sapo mongke khatil tu nisiakar niverdi khawatta agi dengi netta samasta ayatni khatil di itu cuma yang hani kerja yang nirmani ini ini netta ngapain sih deh berdipal laga kerjaan deh nohe kiri no an yang ngapain oh ayatni itu nama මේ භෞතික සම්පත් මූල්‍ය සම්පත් වල අඩුවීම තමයි ආයතනයේ පාඩුවක් විදිහට සැලකන්නේ. හැබැයි මතක තියාගන්න
ආයතන වල වැඩිම පාඩුව ගෙන දෙන්නේ මේ මානව සම්පත කෙරෙහි අවධානය යොමු නොකිරීම කියන කාරණා. මම ඒකට පොඩි උදාහරණයක් එක්ක පැහැදිලි කරලා දෙන්නම්. හිතන්නකෝ මෙහෙම ආයතනික සේවක 100ක් ඉන්නවා. ආයතනික සේවක 100ක් ඉන්නවා. දැන් මේ සේවකයෙකුට මාසෙ රුපියල් 30000ක් ගෙවනවා කියන හිතන්න. අපි මතකනේ මුලින් හදුවා මාසෙ රුපියල් 30000ක් ගෙවන සේවකයෙක් එක විනාඩියක වටිනාකම 2.750යි කියලා හැදුවා. හරි. අනේ මතක් කරන්න කොහොමද හැදුවේ කියලා. 30000 බෙදුවා 25යි. මේ දවස් 25ක් වැඩ කරනවා කියලා උපකල්පනයමත් 1200ක් ආව දවසකට දවසකට පැය 8ක් තමයි වැඩ කරන්න තියෙන්නේ. 8ෙන් බෙදුවාම 150ක් ආව. පැයකට විනාඩි 60ක් තියෙනවා. 8ෙන් බෙදුවාම 1 විනාඩියක වටිනාකම 2.750ක් ආවා. දැන් හිතන්නකෝ එක සේවකේ මුළු පැය 8 තුල කටයුතු කරනකොට පැය භාගයක් අපත යනවා කියන්නේ 8ට එන්නවා කියන 8යි 2ට 3 දෙනවා. අර සමහර ලාවට අනවශ්‍ය විදිහට කාර්ය ගත වෙනවා. සමහර වෙලාවට බලන්න ડોකියුමන්ටේෂන් එක හරියට නැති වුණාම ෆයිල් එකක් හොයන්න විනාඩි යනවලු විනාඩි 5ක් විතර ගන්නවා. අර හරියට සේවකවත් සම්බන්ධතාවය හදන්න නැති නිසා මොකද වෙන්නේ? යම් අංශයකින් තොරතුරු ගන්න යනකොට ඒ අදාළ අංශ නෙමෙයි වෙනත් අංශයකට ගිහිල්ලා තියෙනවා. අර එතකොට මේ ක්‍රියාවලිය නිශ්චිත ක්‍රියාවලියක් සහ ඒ ක්‍රියාවලියේ පිළිවෙල නැති වුණොත් එහෙම හිතන්නකෝ විනාඩි 15ක් 20ක් 30ක් අපත යනවා. ආවම ඊට වඩා අපත යන වෙලාවක් තියෙනවා. හරි. එක සේවකයකින් එක විනාඩියක් විනාඩි 30ක් දවසකට අපත ගියොත් මොකද වෙන්නේ? රුපියල් 2750 වුවත් 30ක් ආයතන නැති වෙනවා. ඒ කියන්නේ රුපියල් 75ක් නැති වෙනවා. ආයතන සේවකෝ 100ක් ඉන්නවා නම් දවසකට රුපියල් කීයක් ඔස්සනවද? 7500ක් ඔස්සනවද? හරි. සේවකෝ 100ක් ඉන්න තැනක විනාඩි 30ක් දවසට සේවකයකින් යම් ආකාරයකට අපත ගියොත් හරි රුපියල් 70ක් ආයතන අහිමි වෙනවා. සේවකෝ 100ක් ඉන්නවා කියන්නේ 7500ක් අහිමි වෙනවා. මේක මාසයක් බැලුවොත් ලක්ෂ 2 3කට වඩා අඩු වෙනවා. හැබැයි අපි අපේ කට්ටිය බොහෝ විට බලන්න මොකද ලාජ්ජේ සල්ලි අඩු වෙලා තියෙනවද මොනවාරි පොඩි හරි බඩු මුට්ටු ටිකක් අඩු වෙලා තියෙනවද කියලා බලන්න. හරි. ඔක විතරයි බලන්න. හැබැයි මේ මානව සම්පතේ සිදුවෙන ගිරිහි යන අවධානය යොමු නොකිරීම නිසා වෙන පාඩුව කොච්චරද? විශාල පාඩුවක් සිද්ධ වෙනවා ආයතන පද්ධතියේ නෝ. හරි. දැන් මගේ ගොඩනැගිල්ලක් හදුවා. හරි. කොන්ත්‍රාත්තුව දුන්නාට පස්සේ මම කී වසියක 25ක් විතර වැඩ කරා. මම එයාට හදලා මෙන්නවා එයා සුපර්වයිසර් කෙනෙක් මොකද දැමීම නැතිවීම නිසා. එයාට වෙන ලොක්ස් එක ලක්ෂ 30කට වැඩි. එයාගේ බිස්නස් එකේ එයාට වෙන කොමිෂන් එකේ මේ සේවකයෝ කැමරා විනාඩි 45ක් දින දින ඒගොල්ලෝ පෑග් ගන්නවා. තවද. ඒ කියන්නේ පෑග් කාලා කියලා ගන්න. උදේට වැඩ පටන් ගන්න අතට තියෙනකොට 8යි 20ට වගේ පටන් ගන්නවා. හවස ඒ වගේම නිකම් නිකම් ප්ලේ වෙන වෙලාවල් තියෙනවා. ඒවා ටික මම යාට හදලා පෙන්නනවා. හදලා පෙන්නවා ගඩක් ඇත්ත තමයි. මට මේ බිස්නස් එක හරි මිලියන 80ක විතර බිස්නස් එකක්. හරි. එයාට ලක්ෂ 40ක් විතර ලොස් එකක් ගියා. 35ක ලොස් එකයි. මේ සේවකයෝ ගැන අවධානය යොමු නොකිරීම නිසා බලන්න ඔයාලට කොහොම වෙලා වෙනවද? හරි මේවා අපි ඉගෙන ගන්න, මේවා අවබෝධ කරගන්න. මේ අඩුපාඩු 100 න් 100ක් නැති කරන්න බෑ. ලොස් එක 100 න් 100ක් නැති කරන්න බෑ. හැබැයි අපි මේ අවබෝධාත්මකභාවයෙන් යුතුව මේවා ක්‍රියාවලිය දෝරනවා. ඇත්තටම අපිට පුළුවන් නම් මොකද්ද? මේ ලොස් එක අවම කරගැනීමේ කාර්යය තමයි. හරි භෞතික සම්පත් මූල්‍ය සම්පත් වලට වඩා මානව සම්පත කෙරෙහි අවධානය යොමු නොකිරීම තුළ වෙන්න පුළුවන් හානිකර තත්ත්වෙ මොකද වෙන්නේ? ඉතාලි ඉහළ මට්ටමක තියෙනවා. හරි. ඉතින් සේවක වැඩි වෙන තරමට අනිවාර්යෙන් අපිට සුපරීක්ෂණයේ අධීක්ෂණයේ පවත්වා ගැනීම අපහසුයි. ඒ නිසා ඒ සම්බන්ධව ප්‍රධානීන්පත් කරලා නියෝජිතව පත් කිරීම අත්‍යවශ්‍ය වෙනවා. හරි. මේ දවස්වල මේ 19 20 විභාගයක් තියෙනවානේ. බිස්නස් මැනේජ්මන්ට් එක දෙකක් තියෙනවා, චාරේ මොලක් තියෙනවා. දැන් 10 11ක් ගන්නවා. ඉතින් ළමයි කතා කරනවා ප්‍රශ්න වලට උත්තර එහෙම ගන්න. හරි. මේ මාර සම්පත් කල්පනා කරන දෙපාර්තමේන්තුව. එයන්න සංවිධානයක මානව සම්පත් කළමනාකරණය සඳහා
සංවිධානයක මානව සම්පත් කළමනාකරණය සඳහා ස්ථාපිත කොට තිබෙන දෙපාර්තමේන්තුවක් ස්ථාපිත කොට තිබෙන දෙපාර්තමේන්තුවක් ස්ථාපිත කොට තිබෙන දෙපාර්තමේන්තුවක් මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවක් වන අතර මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවක් වන අතර දෙපාර්තමේන්තුවක් වන අතර සංවිධානයේ ස්වභාවයෙන් සංවිධානයේ ස්වභාවයෙන් පරිමාව අග්‍ර කළමනාකරණීය දර්ශනය අග්‍ර කළමනාකරණීය දර්ශනය භූගෝලීය පිහිටීම වැනි භූගෝලීය පිහිටීම වැනි භූගෝලීය පිහිටීම වැනි සාධක අනුව මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තු විග්‍රහය සාධක අනුව මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තු විග්‍රහය දෙපාර්තමේන්තු විග්‍රහය සංවිධානයෙන් වෙනස් විය හැක සංවිධානයට වෙනස් විය හැක බොහෝ විට කුඩා පරිමාණ ව්‍යාපාර සංවිධානවල බොහෝ විට කුඩා පරිමාණ ව්‍යාපාර සංවිධානවල කුඩා පරිමාණ ව්‍යාපාර සංවිධානවල වරහන් ඇතුලේ සේවකීන් 50ට වඩා අපි කියන සේවකීන් 50ට වඩා වත්තක තියෙනවා නම් කුඩා පරිමාණ ව්‍යාපාර සංවිධාන වරහන් වහලා වෙනම මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවක් දැකිය නොහැකි අතර සංවිධානයේ ප්‍රධානියා විසින්ම මානව සම්පත් කළමනාකරණයට අදාළ කාර්යයන් ඉටු කරනු දැතිය හැක මොනවද මේ මානව සම්පත් කළමනාකරණ කාර්යයන් මතක තියාගන්න පළවෙනි පාරේ මේ ඉගෙන ගත්තා නේද කාර්යයන් 14ක් විතර අපි ලියුවා හරි එතකොට මේ සියලු කාර්යයන් සේවකෝ බදවා ගැනීම කරනවා සේවකෝ සුපසාධන සම්බන්ධ සේවකයාගේ මූල්‍ය වැටුපා ගැනීම පිළිබඳව සංවේදන පිළිබඳව ඒ සියල්ල කවුද කරන්නේ? ආයතනයේ ප්‍රධානියා විසින් බොහෝ වෙලා. හරි. හැබැයි සේවක 50ට වඩා වැඩි වෙනකොට මේ වැඩේ අර කරන්න බෑ. හරි.
ක්‍රියාවලිය අතිශය වැදගත් සංවිධාන පද්ධතියක අපි බලමු දැන් ප්‍රධානියා විසින් මාතෘකාව ඔකේ ගුඩ් මෝර්නින් සර් මම මේ මීමානව සම්බස් 50කට අඩු මේවා එක තියෙන්නේ දැන් සර් කිව්වේ පාඩමේ ඔව් ඒක මම දැනටමත් කරනවා සර් ඒ කියන්නේ දැන් අවුරුදු 6 7ක් වෙලා ඉඳලා මම දැනටමත් කරනවා සර් ඔව් ඒ කියන්නේ පුරා පරිමාණ ව්‍යාපාර සංවිධානයක උනත් ඒ ක්‍රියාවලිය දියත් කරනවා ඔව් සර් ඒක මම මෙතනින් අද තමයි දැනගත්තේ නමුත් ඔටෝමැටිකලි මම දැනටමත් සිදු කරමින් යනවා සර් හොඳයි ඒකදී පොදුමියගේ ලබාගත් එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි ඒක ක්‍රියාත්මක කරන්න පටන් ගන්න ඇත්තේ Thank you, sir. Palayal liyemu adaha karyan ithu karala kiyaki yatin kiyala deweni chedayak widiyata. Namuth vyaparaya madhya parimana maha parimana wadawi නමුත් ව්‍යාපාරයේ මධ්‍ය පරිමාණ හා මහා පරිමාණ වල විට මධ්‍ය පරිමාණ හා මහා පරිමාණ වල විට අනිවාර්යයෙන්ම මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවක් අනිවාර්යයෙන්ම මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවක් දැකිය හැකි අතර ඒ ප්‍රධානිය එහි ප්‍රධානිය මානව සම්පත් කළමනාකරුවන අතර ඔහු යටතේ විධායකයින් කීප දෙනෙක් ලිපිකරුවන් කීප දෙනෙක් ඒ අනුව මධ්‍ය පරිමාණ ව්‍යාපාර සංවිධානයක මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තු දල ව්‍යුහයේ මධ්‍ය පරිමාණ ව්‍යාපාර සංවිධානයක මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තු දල ව්‍යුහයේ අපිට නිශ්චිත ව්‍යුහයක් අඳින්න බෑ ළමයි ඒකට හේතුව මේවා සංවිධානයේ මේක වෙනස් වෙනවා හරි අපි හැමදේම මොනවද අඳින්නේ දල ව්‍යුහයක් අඳින්නේ අපිට යම් අවබෝධයක් දල ව්‍යුහයේ පහත පරිදි මේ දල ව්‍යුහයේ පදනම් කරගෙන ඕනම පුද්ගලයෙකුට තමන් ව්‍යුහයන් ගොඩනගා ගන්න පුළුවන්. හරි. දැන් මෙතන ඉන්නවා විවිධ ව්‍යාපාර කරන කට්ටියක් තියෙනවා. හරි මහා පරිමාණ ව්‍යාපාර කරන කට්ටියක් තියෙනවා. එතකොට මේ අවබෝධාත්මකභාවය වැදගත්. ඇත්තටම මමත් එක පැත්තකින් ව්‍යවසායකයෙක්. මට ව්‍යාපාර ගන්නවත් තියෙනවා.
හැබැයි මම මේක සාර්ථක වුණේ මම මේ ඉගෙන ගත්ත දේවල් හරියටම යොදා ගන්න නිසා මම තාක්ෂණික කාලෙකින් ඇත්තටම සාර්ථකත්වයක් ලබා ගත්තා මේ ගමෙන් කොළඹට එනකොට රුපියල් 100ක්වත් අත තිබෙන්නේ නැහැ අද වෙනකොට තාම හොඳ ආර්ථික මට්ටමක ඉන්නවා ව්‍යාපාර ගන්නවක් තියෙනවා හැබැයි මේ සියල්ල මට කරන්න පුළුවන් වුණේ මම මේ ලබා ගත්ත දැනුම පදනම් කරගෙන හැබැයි දැනුම ඒ ආකාරයෙන්ම යොදා ගන්න බෑ සමහර තැන්වල න්‍යායත් අපිට අවශ්‍ය විදිහට ගල්ප ගන්න සිද්ධ වෙනවා අපේ ව්‍යාපාර සංවිධානයට අනුව ඒ ක්‍රියාවලියන් අනුව ඒ සේවක මට්ටම් අනුව හරි ගල්ප ගල්පීම් සිද්ධ වෙනවා අද වෙනකොට මිලියන 15 කට වඩා මාසික ආදායමක් අපිට අපේ ව්‍යාපාර සංවිධාන කරා හිමි වෙනවා හරි තාම අඩු වයස් කාලයකදී මේ දේ කරගන්න පුළුවන් වුණා ඇත්තට මේ සබ්ජෙක්ට් නොලෙජ් එක ගැනීම නිසා විශාන බද්දු බද්ද සමු බද නම් කරගත්තු නිසා ඉතින් මේක ඇත්තටම වැදගත් ඔබ මේක ඉගෙන ගැනීමට ගන්න ප්‍රවේශය සමානතාවය හිතනවා නෑ මේක අවශ්‍ය නෑ නොලෙජ් එක නැතුව අපිට යන්න පුළුවන් කියන එහෙම යන්න බෑ හරි ඔය අතරක හිර වෙනවා හරි ඒ නිසා මේ අවබෝධාත්මකභාවය ව්‍යවසායකයෙකුට නම් අතිශය වැදගත් කාරණාවක් ඒ වගේම සංවිධාන පද්ධතියක සාර්ථක ප්‍රතිරූපයක් ගොඩනගා ගන්න ඕනම කලමනාකරුවෙකුට සේවකයෙකුට මේ ලබා ගන්නා දැනුම ඉතාතිශය වැදගත්. සම මේක අපලෙම ඉගෙන ගන්න. මේ තියෙන්නේ එහෙම් පිටින්ම නෙවෙයි. ඔයා යොදා ගන්නා ප්‍රැක්ටිකලි දැත්ත ඇප්ලයි කරන දේවලුත් එක ගලපන. හරි. ගලපලා මෙතන මොනවද වෙන්න පුළුවන් අඩුපාඩු. මේ ඉගෙන ගත්ත දේවල් එහෙම් පිටින්ම දා ගන්න බැරිද? හැබැයි ඒවා ඒ අවස්ථාන් පූර්ව න්‍යායාත්මක මොකද මේවා සමානලාට ලෝකේ වෙනත් මේ පරේෂණ තුලින් හොයාගත්ත දේවල් වෙන්න පුළුවන්. හරි. ඒවා පොත්පත් අනුගමනය කරලා මම HR වලට ඩෙවලොප් කරනවා මගේම කියලා දේවල්. හරි ඒක මම දැන් ඉස්සරහදී අලුත් විෂයක් අපගේ කොටසක් විදියට හඳුන්වා දෙනවා මේ පාඩම් වලදී. මොකද ඒක අපි විසින් ලබා ගත්තද කොටක් තියෙනවා මොකගේ ක්‍රියාවලියෙන් තුල ඉදිච්චහම අවබෝධ කරගත්ත දේවල් ටිකක් නේ. ඒව සමානලා වෙන කෙනෙකුට වඩා ඔයා ගාව තියෙන සුවිශේෂී වත්කම් වලටත් පත් වෙනවා. ඒක දැන් නේද කොච්චර කෙනෙකුට try කරත් ඔයාගේ ව්‍යාපාරය සමාන කරන්න බැරි වෙන සමානලා ඔයා විසින් අධ්‍යයනය කරලා කරලා ලබාගත්ත ඒ අවබෝධාත්මක භාවය වෙන කෙනෙකුට හොරකම් කරන්නවත් වෙන කෙනෙකුට කරන්නත් බෑ. හරි එහෙම දෙකුත් ව්‍යාපාරයෙන් තිබිය තියෙනවා අනිවාර්යයෙන්. හරි ඉතින් මේවා අපි ඉගෙන ගන්න මේ හැම ශේස්ත්‍රයක්ම නේද? දැන් ඔයගොල්ලන්ට ඉස්සරහින් මාකටින් අලුවිකරණය ඉගෙන ගන්න පුළුවන්. දැන් මම හිතන්නේ ඉගෙන ගන්නේ මැනේජ්මන්ට් එකයි, ලෝ එකයි, ඕන් එකයි, චාර් එකයි. ඉස්සරහින් මම හිතන්නේ දැන් වාර් මාකටින් කියන සබ්ජෙක්ට් එක. ඊට පස්සේ බිස්නස් අයිඩියා ඇන්ඩ් ඉංග්‍රීසි කියන සබ්ජෙක්ට් එකත් මේක දෙන්න. එතකොට ඒවා අපි මේ සියල්ල මම කියන්නේ මැනේජ්මන්ට් එකකට ගන්න කෙනෙකුට බහුවිධ හැකියාවන් නිර්මාණය හැකියාවන් ගණනාවක් සම්බන්ධව අවබෝධාත්මක භාවයක් නිර්මාණය හැබැයි මේක මේ ආකාරයට යොදා ගන්න බෑ නමුත් අවස්ථානුකූලව අපිට අවශ්‍ය විදිහට ගලපන මේක යොදා ගන්න හැකියාවක් ඔබට තියෙනවා හරි ඒ සමේ දල බිහුවෙන් ඉගෙන ගන්න ඈ මේවා මෙහෙම් පිටින්ම යොදා ගන්න කියලා කිසිම තැනක මම කියන්නේ නෑ හරි හැබැයි මේවා පදනම් කරගෙන මේක මූලික සාධකයේ මත පදනම් වෙලා අපිට අවශ්‍ය විදිහට මේක හරව ගන්න හැකියාව ලැබෙනවා. හරි. මේක අපි පොටු පස්සේ ගහගත්තත් කමක් නැහැ. දැන් අපි පොටු ගහගන්න වෙලාවට පොඩි යවන්න ඕනේ. හරි. උඩින්ම ඉන්නවා මානව සම්පත් කල්පනා. මානව සම්පත් කල්පනා. संविधान අහලියා නිසිම අවබෝධය ලබා ගන්න. මෙතන අපි දැන් ඔය දලාදාසක් ගන්න හදා. මම මේක දැන් කර ප්‍රවේශයක් ගන්න ඕන නිසා තමයි මේවා මම මේ ඔයාලට කියලා දෙන්නේ. මාන සම්පත් කලකට කරු විදාය කියන එක දැන් ලිප්තාවු ලිප්තාවු මේ. හරි. දැන් නිකන් ඔය ඕල් තියලාම ගහන්න ඕනේ දවසක් අස්මක් විතර ගහගන්න. යදෙන් නියමෝ යදෙන් නියන්න සංවිධානයේ මහා පරිමාණ
Sangidani mahaparimana wala wita animare wa manava sampat kalmanakarane sadaha animare wa manava sampat kalmanakarane sadaha wenawama departamentuwak dakiya haki athara වෙනමම දෙපාර්තමේන්තුවක් දැකිය හැකි අතර වෙනමම දෙපාර්තමේන්තුවක් දැකිය හැකි අතර එහි ප්‍රධානියා සාමාන්‍ය අධිකාරී වරහකට මානව සම්පත් කල්මනාකරණය. ඒ ප්‍රධානියා සාමාන්‍ය අධිකාරී වරහකට මානව සම්පත් කල්මනාකරණය. නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී මානව සම්පත් කල්මනාකරණය. නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී මානව සම්පත් කල්මනාකරණය. අධ්‍යක්ෂක වරහන්තු මානව සම්පත් නියෝජ්‍ය අධ්‍යක්ෂක වරහන්තු මානව සම්පත් යනාදී ලෙස දැකිය හැක යනාදී ලෙස දැකිය හැක Nyawa jadi asyik orang kami mana sempat jangan lisan, dek ya. Ia nuwa. Mahaparimana biapar sangidan. Ia nuwa. Ini banyak yang ada. Ia luar. Mahaparimana biapar samudan ini. Manav sampat kalmanakarana departemen. Masaka departemen. Manav sampat kalmanakarana departemen. Masaka departemen. Dala viumi. Dala viumi. Pahat Bandiwi Menemui chart yang ada dalam apa? Yang api istirahat di game nana wak, langkah namanya perdana pele samagam kipe ke perdana kalmana karu kipe de. Iwa game biosai kat ke upodis laba di hagi pilisa. Har termikin balabot dinet ke dama, dan kutana inwa wagi ban. Yang pasue inwa, yang pare keran di tani inwa, ike au bodat muka babi.
Loki malam na, badi hari aku diurulah dini, badi hari aku asar tuh bikin. Dan, kalau itu membuat dia mana, adine kerana bunga, ya par kipya kasar tuh guru bisa damai. Ila kini negatif ini, kamu bingung apa ya par sangkutannya kerana. Dan, ikat sih badi hari aku, aku tuh petunjuk dana damai, aku tahu, aku tuh kerjanya, aku meja damai mang badi. Amal kita ini dulu la mulai kalmana, dulu la tiap hari ini dia lebih swas kerap sebab ini, ini maksudnya apa? Samar biarpan lo, ini kalau apa, samar ini atas sebab itu anak masih dia lebih swas kerap, tapi kalau sekarang ada, tapi apa details dalam tuh samar lah anak masih dia, sekarang kiri mau lebih swas kiri kita mereka biarpan di dalam ini kalau apa, ah. Jadi tapi terus biarpan kalau menang kita kita kan sisian kan, tapi kita memang ada bukti banyak sampai dana yang kita dina. Pokoknya itu yang kiri ini, yang kedua kita kalau kita pada normal tiket itu sudah sahaja, kita terus takah biasanya kini kiri mungkin karena apa kita pura dina. Kan, pokoknya itu tapi ya terus langkah ya, dia udahlah sama dengan yang sama seperti pada tiga hari ini yang dia udah bi. Kan, emang kita jagat tadi. Balanna, samanya adhikari mana sama. Ida sih balanna kok mereka beda nih, kok mereka dalam ibu ya nih. Em, ini beda apa mana sampai kalau nakalnya karya itu dah mereka beda nih kok. Em, itu nama mana ya? Yang aja samanya adhikari punuha sama. Iki aja, itu nih ke sibuk kok ready beda taraf. Kita mau sibuk kok dahati dah kirim lagi lo. Nirantara ini, abadani itu lakukan itu nih sibuk kini punuha sama artinya pilihan. Api istirahat di genegaran orang lain, namun ini pada medi, karir pala lagi mah kalau menang ke begini. Karir pala lagi medi api awal bodoh ke negara ini, me ayat ini ke sirkyo, ayat ini ke kucur dahi ke atas dengan untuk kita mani dengan wujud ke wujud ke kucur dahi. Mendar pasti api awal bodoh ke negara ini pun me sirkya uno peo jadi ki. Me sirkya tahu dulu tak uno im na bade dulu. Me a kukil ke mata me kali diolok ke dalam. Dan sama lada, sama sirkyo, tim me kak pasti diolok ke dalam. Tapi samar sebab kau ini, team mereka pasien develop kerana apa? Ya, versal ni, ada kerana yang terkait kata kerana, ya, ke adu part ini kata kerana bulu. Tiada ni, har, isamnya sah, develop, researcher ni develop pun, tetap parichana sanggar dan kini ker, tetap punuah sanggar dan kini ker, atasnya ada kerana tarik tu part itu. Mereka nilai terus itu tu karena, har, mereka ni kar, mereka ni tu karena ni, samar, itu dia tu karena, awal dek mereka buat apa itu mereka nak buat apa. Ia mana ini? Jangan kari pala kalman akan ni dikit nama. Warsiko, saimasiko, taimasiko, ni. Satu pata, ini mana tak mas pata puluhan na. Beran dia lupa pun maduna agen ini ni berdiri kerana na akari pelibat dalam sebabnya ada nuat kerap. Aubo dia kerba, ini mana apisya saat kerana bukan samita apa tadi. An dime, api unua samar dengan khatib samband dua. Diksen ikalah, supaya diksen ikalah. Ida wasi kriya bali, dewi sana kau dapat kerani. Niat di saman yang dikali kini kuat kerja. Ia sebab semua sahaja yang saman. Eka tadi sebab ni lah. Sebab ko hari bandar kini samara itu, samara raja itu nak kini sebab ko wasista, wasista, panasista itu. Ini polis dewan pun itu kat situ macam asudah, kasupandah kini. Han, itu le ni semua sahaja nama sebab itu tam benda kan. Muka tu ni tu le tamai sebab kaya apa? Kami pernah kerana kaya apa? Han, kita ni le sebab kaya ada hari sih malah kaya. Har, itu tanggal yang awasnya di mana ni tu mahasukan tiga dino, ni. Entah bumbu dalam kerana pas sejengkal minimeter gas itu ni macam ni. Tiada ni, hebat tiada ni. Semasa hari kerja tu sendiri ni, ada hari ni orang pas.
මහපරිමාණ සංවිධානයක මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තු දලගුම්ය තමයි අපි මේ යන්නේ. හරි. ඊළඟට අපි ඉගෙන ගන්න යන්නේ මේ මානව සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තු තවදුරටත් අනු දෙපාර්තමේන්තු කිරීම සඳහා විවිධ පදනම් යොදාගන්න.
Manusia sempat kalmana itu karya. Manusia sempat kalmana itu karya. Netahot sitayan padanam kerugine. Manusia sempat kalmana itu karya. Netahot sitayan padanam kerugine. Sutiyan pada nam kerugine. Manusia sempat kalmana kerugine departemen. Manusia sempat kalmana kerugine departemen. Departemen itu kata kiri mana? Departemen juga terkirim. Min adahas fi. Min adahas fi. Dengar apa yang udinnya itu mereka ini kayak itu mereka sakti no, makanya mereka semua kata kita bayar ni kerana, ini chartnya kalau kamu boleh, kemarin ada wadah itu yang udinnya itu mereka bagi ini ada, saya mereka mereka sakti. Hal, ada yang mesitnya ada, mesitnya ada yang karya ada, mau depan tu mereka tuh lebih menolongi ini, udah minta mana sampai kalau nak. Ini masih mereka berdiri sel semua saudara ini Sebab subuh sahaja ni, niwa nyonya kalmana. Ini masa unwa sangmal dengan niwa nyonya kalmana.
ඊළඟ සේවක විනය සම්බන්ධයෙන් ඉන්නවා නියෝජ්‍ය කල්පනා කරුවෙක්. ඊළඟ සේවක සෞඛ්‍ය ආරක්ෂණය සම්බන්ධයෙන් ඉන්නවා නියෝජ්‍ය කල්පනා කරුවෙක්. මමලා උඩ අද මේකයි මේකයි අතර තියෙන වෙනස්කමක් තියෙනවා. අන් උඩේකම නැවත වෙන්නන්න. උඩේකේ බලන්න. නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී කියන එකේ යටතේ තමයි කාර්යපදේ තියෙන්නේ. අර නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී යටතේ තමයි ඒ අදාළ කාර්යපදයක් තියෙන්නේ. ඒ කියන්නේ යාට පුළුවන් ඒ කාර්යයට අමතරව තව කාර්යයක් රසක් කෙරේ අවධානය යොමු කරන්න පුළුවන්. තව කාර්යයක් කිහිපයක් වුණත් යාට බලන්න පුළුවන් කියන එකයි මේ කියන්නේ. හරිද? යටේකේ බලන්නකෝ. කාර්යයේ යටතේ තමයි නියෝජ්‍ය කළමනාකරු වෙන්නේ. යාට ඒ කාර්යයෙන් තොර වෙන කාර්යයකට ප්‍රවේශ වෙන්න බෑ. හරි? ඒ කාර්ය වෙනුවෙන් තමයි යාපත් කරන්නේ. හරි? ඒකයි විතර වෙනස තියෙන්නේ. හරි? අර නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරියේ ඒ කාර්යයට අමතරව තව කාර්යයක් රසක් කෙරේ අවධානය යොමු කරන්න ඕනේ. හැබැයි ඊයාලා කාර්ය වෙනුවෙන් පත් කරගෙන අනිවාර්යෙන්ම කාර්යපතෙන් එළියට යන්න යන්න හැකියාවක් නැහැ. ඒ කාර්යපතේ තොර තමයි යාලි ක්‍රියාවලිය තියෙන්නේ. එතකොට ඕනම ආයතනයක මේ කාර්ය ඉස්සලා තිබ්බොතින් මේ ආකාරයටමද තියෙන නිසා මේවයි ඒ අදාළ කාර්යයන් වල තියෙන සේවක සංඛ්‍යාවන් මත පදනම් වෙලා තමයි මේක ඇත්තටම තීරණය වෙන්නේ. හරි. දැන් අපි ඉස්සරහට එකක් ඉගෙන ගන්න. මම අර කිව්වේ පොල්තෙල් පහන සහ ස්ටේජ් එක සරසන්න ඊට අමතරව ශාලාව සරසන්න කාර්යයන් සඳහා වෙන වෙනම කට්ටියපත් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මහා ගොඩක් නැත්නම් මේ කාර්යයන් එක සමාන මට්ටමේ යන කාර්යයන් කීපයක් එකතු කරලා එකිනෙකට දෙන්නත් පුළුවන්. හරි. හැබැයි මේක සිදුවේ අර හොටල් පහන්න කෙනෙක් කොයි ස්ටේජ් එකද කෙනෙක් කොයි හෝසල් ශාලාව වෙන වෙනම පත් කරත් තරම් ප්‍රමාණවත් වැඩ ප්‍රමාණයක් නැත්තම් ඒ කාර්යයන් කීපේ අන්න ඒක අපි කියනවා ශේෂ්ත්‍රය අනුව කියලා. ඒ කියන්නේ කාර්යයන් කීපයක් එකට එකතු කරලා ශේෂ්ත්‍රයක් හදනවා. අර ඊළඟට අපි ඉගෙන ගන්නේ හරි වෙන වෙනම කාර්යයන් සඳහා පත් කට්ටිය පත් කර ගන්නත් පුළුවන්. හරි එච්චරම ව්‍යුහයේ එහෙම නැත්තම් පරිමාව විශාලත්වයකින් නැත්තම් එක සමාන මට්ටමේ යන කාර්යයන් කීපයක් එකතු කරලා එක කර ගන්නත් පුළුවන්. ඒක ළම කියනවා සිද්ධායන් කීපයක් එකතු කරනවා ශේෂයක් විදිහට නිර්මාණය කරලා දෙපාර්තමේන්තුව හදන්නත් පුළුවන්. ඊළඟට අපි යන්නේ ඒක. ඊළඟ මාතෘකාව තව වාක්‍යයක් ගන්න. මානව සම්පත් කළමනා කරන ශේෂයන් අනුව මානව සම්පත් කළමනා කරන ශේෂයන් අනුව දෙපාර්තමේන්තුකරණය කිරීම මානව සම්පත් කළමනා කරන ශේෂයන් අනුව දෙපාර්තමේන්තුකරණය කිරීම මානව සම්පත් කල්පනා කරන්නේ මානව සම්පත් කල්පනා කරන්නේ ප්‍රධාන ශේෂ්ත්‍රයක් මානව සම්පත් කල්පනා කරන්නේ ප්‍රධාන ශේෂ්ත්‍රයක් ප්‍රධාන ශේෂ්ත්‍රයක් පදනම් කරගෙන දෙපාර්තමේන්තු ගත කිරීම පදනම් කරගෙන දෙපාර්තමේන්තු ගත කිරීම මින් අදහස් වේ පදනම් කරගෙන දෙපාර්තමේන්තු ගත කිරීම මින් අදහස් වේ
ශ්‍රිතයන් කිහිපයක් එකට එකතු කිරීමෙන් ශ්‍රිතයන් කිහිපයක් එකට එකතු කිරීමෙන් ශේෂයක් නිර්මාණය වේ. ශ්‍රිතයන් කිහිපයක් එකට එකතු කිරීමෙන් ශේෂයක් නිර්මාණය වේ. එහි සතහන පහත පරිදි දැක්විය හැක. එහි සතහන පහත පරිදි දැක්විය හැක. එක සමාන මට්ටමේ යන කාරණා කිහිපයක් එකට එකතු කරලා එකක් විදිහට හදා ගන්න ඕනේ. අර වෙන වෙනම ඒවට සඳහා වෙන වෙන පුද්ගලයෝ නිලධාරීන් පත් කරන්න අවශ්‍ය නොවන තැන්වලදී එක මට්ටමකට ඒක සමාන මට්ටමේ දේවල් දේවල් එතකොට ඒක හරියට කරන්න ඕනේ. එකිනෙකට යම් ගලපන දේවල් දේවල් මේ ව්‍යුහය ගැන නෙමෙයි අපි ඇත්තටම අදහස කරන්නයි ගන්න ඕනේ. ව්‍යුහයන් වෙනස් විදිහට හදා ගන්න පුළුවන් වා. අදහස තියනවා නම් ඕන විදිහට කරකරන්න පුළුවන්. උඩින් මේවා මාන සම්පත් කල්පනාකරු යාපත් කරනවා දෙන්නේ සහකාර මාන සම්පත් කල්පනාකරු කියලායි. සහකාර මාන සම්පත් කල්පනාකරු කියලායි. එතකොට සාකාර මාන සම්පත් කර්මනාකරු එක කීර කෙනාට දෙනවා. මානව සම්පත් සැලසුම් කිරීම. මානව සම්පත් සැලසුම් කිරීම. ඒ වගේම සේවක ආකර්ෂණය සේවක තෝරා ගැනීම. ඒ වගේ එක ළඟින් යන කාරණා. අර එක එකිනෙකට බැඳලා තියෙන කාරණා. පාන සම්බන්ධ සැලසුම් කිරීම සේවක ආකර්ෂණය සේවක තෝරා ගැනීම මේකට වෙන වෙනම පුද්ගලයෝ පත් කරන්න තරම් අවශ්‍යතාවයක් නැති වෙලාවක ඒ කාරණා එක සමාන මට්ටමේ කීපයකට කොට එකතු දෙන්න. ඊළඟ සාකාර මාන සම්බන්ධ කරනවා දෙක කියන කෙනාට දෙනවා. සේවක බදවා ගැනීම අනුස්ථාපනයේ සහ කාර්යඵලයි. මේවත් එක සමාන මට්ටමේ ආසන්න වශයෙන් සිද්ධ වෙන කාරණා. මේ අපි දලා දස්සක් ගන්න ඈ මම අර කීවා පොත්තර පාඩේ එක්කෙනයි ස්ටේජ් එකට එක්කෙනයි ශාලාවට එක්කෙනයි කියන වෙන වෙන පත් කරන්න අවශ්‍ය නැත්තා. ඒ තුනම එකතු කරලා ඉන්න පුතේ ඊළඟ තව පදනමක් ඉගෙන ගන්න. ඊළඟ පදනම තරමක් යනවා ඊළඟට. සංවිධානයේ සේවාදායක වර්ගය අනුව දෙපාර්තමේන්තුකරණය කිරීම. සංවිධානයේ සේවාදායක වර්ගය අනුව දෙපාර්තමේන්තුකරණය කිරීම. සංවිධානයේ සේවාදායක වර්ගය
සේවාදායක වර්ගයන් කියන කාරණාව ගත්තහම මෙන්න මේ සාධක හතර ළමයි ගන්න බෑ වර්ග කරන්න. එකක් තමයි අපිට බෑ ආයතනික සේවක වර්ග කරන්න කාන්තා පිරිමිත්තේ අනුව. හරි කාන්තාවන් මේ රැකියාව පිරිමිත් මේ රැකියාව කියන වර්ග කරන්න. ඊළඟදී ජාතීන් අනුව වර්ග කරන්නත් බෑ. මේ ජාතිය මේ රැකියාව මේ ජාතිය මේ රැකියාව කියලා බෙදන්නත් බෑ. ආගම අනුව බෙදන්නත් බෑ. මේ ආගම මේ කත්ති මේ රැකියාව මේ ආගම මේ කත්ති මේ රැකියාව කියලා බෙදන්නත් බෑ. ඊළඟට මොකද තව බෙදන්න බැරි. කියන්න බලන්න කාටද දෙක අයිඩියා එකක් තියෙනවා. සීරට වර්ග කරද්දී තව බෙදන්න බැරි මතක. වයස අනුවද? අර මේ වයස කට්ටිය මේ රැකියාව මේ වයස කට්ටිය මේ රැකියාව කියලා බෙදන්න පුළුවන්ද? ඒක කරන්නත් බැහැ. හරි. එහෙනම් කාන්තා පිරිමිත්ති අනුව බෙදන්න බෑ. ජාතීන් අනුව බෙදන්න බෑ. ආගම් අනුව බෙදන්න බෑ. වයස් කාණ්ඩ අනුව බෙදන්න බෑ. ඒ හතර හැර ආයතනික සේවක වර්ග කරන්න පුළුවන් විදි මොකක්ද? අනියම් හයිස්තිර ස්ථිර අනියම්. ආ ස්ථීර සේවකෝ සහ අස්ථීර සේවකෝ කියලා බෙදන්න පුළුවන්. එඩුකේෂන් එක අනුව සර්. අපි එකට කියමු කලමනාකරණ මට්ටම් වල. මේ බලපුරුදු එඩුකේෂන් එක කියන්නේ දැනුම විතරක් නෙවෙයි ප්‍රායෝගික අවබෝධයත් බලපානවා. නේද? අපි දැනුම කියන්නේ පුදු විද්‍යාත්මක සහ ප්‍රායෝගික අවබෝධය තුන අපි දැනුම කියනවා. හරි. එතකොට ඒක අනුව කලමනාකරණ මට්ටම් අනුව බෙදන්න පුළුවන්. එතකොට කලමනාකරණ මට්ටම් අනුව සේවකෝ බෙදන්න පුළුවන්. නේද? ඊට අමතරව ඒගොල්ලෝ ස්ථිර පොදුයි මම කියන්නේ. ඊට අමතරව රැකියා අනුව බෙදන්න මම හිතනවා පුළුවන්. හරි. මම කියන්නේ පොදු කාරණා ටිකක් ගත්තාම ස්ථිර අස්ථිර වශයෙන් බෙදන්න පුළුවන්. එතකොට සංවිධාන පද්ධතියක තව දුරටත් එහාට යනවා මොන වගේ දේවල් වලින්ද බෙදන්නේ. හැබැයි යම් පදනමක් කරලා යොදා ගන්න ඕනේ කියලා තාර්කික බලක් තියෙනවා. දැන් හිතන්නකෝ කලමනාකරණ සේවකෝ බෙදන්න පුළුවන් ස්ථිර සේවකෝ අස්ථිර සේවකෝ විදිහට. කලමනාකරණ මට්ටමේ ඉන්න කට්ටිය බෑ. ඇයි? කලමනාකරණ මට්ටමේ ඉන්න වැඩි දෙනෙක් කොන සේවකෝද? ස්ථිර සේවකෝයි. එක්කෙනෙක් 100 දෙකක් විතර ඉන්න පුළුවන්. හැබැයි ඒක තාර්කික පදනමක් නෙවෙයි. හැබැයි කලමනාකරණ නොවන සේවකෝ ඉන්න පුළුවන් නේද? ස්ථිර සේවකෝ අස්ථිර සේවකෝ කියලා බෙදන්න පුළුවන් නේ. හරි. එතන යම් තාර්කයක් තියෙන්න පුළුවන්. 150ක් කලමනාකරණ සේවකෝ මේ ස්ථිර සේවකෝ ඉන්න පුළුවන් කලමනාකරණ නොවන සේවකයන්ගේ 150ක් විතර ඉන්න පුළුවන් ස්ථිර නොවන සේවකයන්. සේවාදායක කණ්ඩායම් සේවාදායක ලකුණක් පදනම් කරගෙන සේවාදායකයන් කණ්ඩායමක් හෝ සේවාදායකයන් කණ්ඩායමක් පදනම් කරගෙන දෙපාර්තමේන්තු ගත කිරීම මේක අදහස් වේ. දැන් බලන්න පොලිස් දෙපාර්තමේන්තුවේ මෙයා ලකුණක් සංකේතයක් පදනම් කරගන්නවා නේද? SI ඉරාසේ IP CI නේද? තව එහෙම දීලා තියෙන්නේ. ආරක්ෂක අංශවලත් එහෙම තියෙනවා නේ. ඒ වගේ සමහර අංශවලත් ඔය විදිහට යම් ලකුණක් සේවාදායක ලකුණක් ප්‍රදාගෙන ඉන්නවා. ලකුණක් පදනම් කරගෙන දෙපාර්තමේන්තු ගත කිරීම මේක අදහස්. මේ පහත පරිදි අනවම් බැලුවාද කොටස් දෙක කර කලමනා
කරන සීතු සහ කල්පනා කරන ඕසීතු කියලා වෙන්නවා. ඊට පස්සේ ඉස්සර මාන සම්පත් කල්පනා කරනවා. එයා බෙදෙනවා සහකාර මාන සම්පත් කල්පනා කරුයි කියලා. සහකාර මාන සම්පත් කල්පනා කරුයි කියලා බෙදෙනවා. ඊට පස්සේ ඒ කියන කෙනා රදිනවා කල්පනා කරන සීවකී B කියන කෙනා රදිනවා කල්පනා කරන නොවන සීවකී ඉතින් තව ටිකක් මේ ඉස්සරහට යනකොට මම මෙතන දෙනවා මොකද්ද කල්පනා කරන නොවන සීවකී පැත්තේ ස්ථිර සීවකී සහ ස්ථිර නොවන අස්ථිර සේවකෝ විදිහට දෙකක් තියෙනවා. අපිට කලමනාගන සේවකියත් වර්ග කරන්න පුළුවන් නේද? කොහොමද? කලමනාගන මට්ටම් අනුව ඉහළ කලමනාකරු, මධ්‍යම කලමනාකරු, පහළ කලමනාකරු කියන දේ දැන් මොනවද? එහෙමද දැන්? තවත් තේරෙනවද මම මෙතන ස්ථිර අස්ථිර පදනම කල්පනා කරන සේවකීට දැම්මේ නැත්තේ අපි දන්නවා 199ක්ම ඉන්නේ කල්පනා කරන සේවකෝ ආයතනික ස්ථිර සේවකී. හරි. ඒ නිසා තමයි අපි මම මේ පදනම මෙතන දැම්මේ නැත්තේ. හරි. හැබැයි කල්පනා කරන නොවන සේවකොන්ට අපිට ගන්න පුළුවන්. අපාර 150 50ක් ගන්න පුළුවන්. ස්ථිර සේවකෝ තියෙන පුළුවන් අස්ථිර සේවකෝ තියෙන. ළමයි මේ දැන් ඕලංග ආව ඇති සමහරලාට හොඳ අදහස් යෝජනා ඔය ව්‍යාපාර කලක කිව්වේ ව්‍යාපාර අපේ විතර ගවර්න්මන්ට් එකකුත් අපි උදව් ගන්නවා ව්‍යවසායකින් බීකේත් හදා විවිධ අදහස් යෝජනා සමහර කට්ටිය ව්‍යාපාර පටන් ගන්න යම් යම් තැන්වල හිර වෙලා ඉන්නේ ඒත් අපි කැමති ඒ සඳහා සහාය ලබා දීමේ කාර්යය කරන්න සමහරලාට ආයෝජන මේ වශයෙන් එහෙම නැත්නම් අවශ්‍ය දෙන සේවාවන් වශයෙන් දෙදෙනිය අපි ඒ වගේ වැඩ පිළිලා ප්‍රයත්නක් කරනවා. ඒක ඔයා ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එකක් විදිහට ඒක හදන්න ඕනේ. ඔයාගේ ව්‍යාපාරයක් පටන් ගන්න හිතනවා නම් හරි. නැත්නම් දැන්න කරන ව්‍යාපාරයක ඩෙවලොප්මන්ට් එකක් කරේ හිතනවා නම් හරි. ඒක අපේ රටේ ප්‍රධාන අමාත්‍යාංශයේ සහ BOI එකත් එක්ක සම්බන්ධ වෙලා තමයි මේ ප්‍රයත්නයක් කරන්න plan කරලා තියෙන්නේ. ඒක ඔයාට අවශ්‍ය ණය පහසුකම් වෙන්න පුළුවන්. හැබැයි ඒකට හරි පොඩි ප්‍රොපෝසල් එකක් තියෙනවා ඊට අවශ්‍ය උපදේශනාත්මක සේවාවක් වෙන්න පුළුවන් හරි දැන් සමහර කට්ටිය මෙතන ඉන්නවා ව්‍යාපාර කරගෙන මේ සමහර කට්ටිය ඉන්නවා තමන්ගේ ප්‍රදේශ වල ව්‍යාපාර ගොඩනගන්න අවශ්‍ය භූමි ප්‍රමාණයක් තියෙනවා සමහරලා ඒක නැත්නම් දැන්ම ව්‍යාපාර කුඩාවට හරි පටන් ගන්න හරි ප්‍රොඩක්ට්ස්ලා නිර්මාණය කිරීම ව්‍යවසායකත්වය සහිත පුද්ගල නිර්මාණය කිරීම අපේ එක අරමුණක් වඩපත් කරගන්න මේ ක්‍රියාවත අපිට ඉන්න දැනුම් දීලා තියෙනවා දැනුවත් කරලා තියෙනවා ඒ SCPL ආයතනවල අන් මේක අපි අවබෝධ කරලා දෙන්න කියලා. හැබැයි මේකදී හරි සැලැස්මක් plan එකක් ක්‍රියාවලිය සහ මේකේ අවසානයේදී අපි බලාපොරොත්තු වෙන දේ පිළිබඳව යම් අදහසක් ඇතුවොත් ඉසුරු ව්‍යාපාරයක දායකත්වයක් සම්ප අපිට ගෙනියන්න බෑ. ව්‍යාපාර සම්මුදානයක් කොට ගන්න බෑ. හරි. ඉතින් එහෙම කවුරු හරි ඉන්නවා නම් අපි ඉදිරියේදී දැනුම් දෙනවා ඔයාගේ යෝජනාව ඔයාගේ බලාපොරොත්තු වලදී මොනවද කියන සම්බන්ධව අපිට දැනුම් අපගේ ප්‍රොපෝසල් එකක් විදිහට හදා ගන්නනේ. හරි කොහොමද තමයි මේ ව්‍යාපාරය පටන් ගන්න? ඒක විතරක් තරම් මොනවද අවශ්‍ය දේවල් ටික? ඊටස් ඒක පවත්වාගෙන යාමේදී පැටලෙන්න පුළුවන් ගැටලු මොනවද? මේ ගැටලු වලට ලබා දෙන්න පුළුවන් විසඳුම් මොනවද? ඒ වගේම ඒ තුලින් සාර්ථකත්වයට කරලා ළඟා වෙන්නේ කොහොමද? ඒකට පෙළඹෙන කොටස හඳුනා ගන්න කොහොමද?
කියනක සම්බන්ධව කියනක කර්ම සම්බන්ධ පොඩි විස්තරාත්මක පාඩයක් තියෙන එකයි ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එක කියලා කියන්නේ. එතකොට ඒක අධ්‍යයනය කරලා පුළුවන් අපි අතන මමත් 10 දෙනෙක් වගේ තෝරගන්න බලාපොරොත්තු වෙන ඉන්වෙස්ට් කරන්න මට පුළුවන් කියලා කියනවා. හරි අලුත් ව්‍යාපාර 10ක් ලංකා පුරා ගොඩනගන්න. හරි ඒ වගේ තවමත් එකක් වෙනසක් අපිට සහාය ලබා ගන්න හැකියාවක් තියෙනවා. බලමු මේක තව මාසයක් ඉදිරියට යනකොට ඒක ප්ලෑන් එකක් ගහලා බලාපොරොත්තු වෙන 2023 මාර්තු වෙනකොට ඒ ක්‍රියාවලිය ආරම්භ වෙනවා කියලා. සර් පොඩි දෙයක් දැනගන්න පුළුවන්ද? ඔව් කියන්න. මොනවාගේ ව්‍යාපාර සම්බන්ධයෙන් කියන එක ඇත්තට මම දැනට මේ කාන්තා පාම කියන්නේ නෙඩි සපත්තු හදන ව්‍යාපාරයක් කරනවා. හරි. ඒ කියන්නේ මම ෆැක්ටරි එකෙන් තියෙන කිරිබත්ගොඩම තමයි. ආ ඊළඟට. ඔව් මම දැන් ෂොප් එකක් තියෙනවා ගම්පහේ ජාලයි. හරි. ඒක නෝ බලාපොරොත්තු වෙන්නේ වා ව්‍යාපාරය ඩෙවලොප් කරන්න තියෙන්නේ. අවුරුදු තුන බලාපොරොත්තු මොකද එක්ස්පෑන්ඩ් කරන්න කියලියක්. මහා පරිමාණ. ඔව් මම එක්ස්පෑන්ඩ් මම මම ඇත්තටම ගොඩක් කරන්නේ බ්‍රයිඩල් සපත්තු තමයි විශේෂයෙන්ම කරන්නේ. ඔව්. එතකොට දැන් මම හිතාගෙන ඉන්නවා මේක ජෙන්ස් පැත්තට පොඩ්ඩක් කරන් යන්න. මගේ තව පිට කොටේ ෂොප් එකක් තියෙන එකේ තියෙන ජෙන්ස් වලේ දැනට අපි පිටින් අරන් විකුණන්නේ. හරි. ඒක නිසා මට අන්න ඒ වගේ දෙයක්කට මේ ප්‍රාග්ධනය හොයාගන්න ප්‍රශ්නක තමයි ඉන්නේ. ඒකට මේ ඒක ඒව ගැන සම්බන්ධ කරන්න කරනවද? පුළුවන් ඕ දැන් මේ වාට දැන් මේ වගේ වෙන්න පුළ කොටසක් තියෙනවා. ඉතින් එපික් ආයතනයේ ඉන්න ශිෂ්‍ය 10000ක් ඊට පස්සේ මගේ තියෙනවා වෙන රීසර්ච් එකක් කියලා ඒක ඉන්න ලක්ෂ 3ක් විතර. ලංකාවේ වගේම රොකුපුරාවේ සාමාන්‍ය. එතකොට ඔයාලගේ බිස්නස් එක ඩෙවලොප් කරන්න අවශ්‍ය ඒ පැත්තේ සම්පත් ටිකත් අපිට යොදා ගන්න. මෙතරම් ඉන්නත් පුළුවන් ඔයාගේ අනු පාර ගන්න පුළුවන් කරන්න. අහ් එබැනේ. එතකොට ආ හදන්න ඔයාට අවශ්‍ය මේ මොකක්ද කියන එක හදලා කිරිබත් දොන්නේ ඉතින් විශේෂයෙන්ම මාව හම්බ වෙන්නත් පුළුවන් ආවොත් මේ කිරිබත් දොන්නේ අපේ ඔෆිස් එකේ තියෙන්නේ ආවොත් අපි ඔව් මම දන්නවා සර් එතන ඔව් කියන්න ඔව් මොකද මට මානව සම්පතක් තියෙනවා ඒ සම්බන්ධයෙන් ඒ කියන්නේ පැටර්න් කපන්න බාස්කට් බාස්ට ඔක්කොම ඉන්නවා මන් ළඟ හරි මට තියෙන්නේ අර පොඩි මැෂින් දෙක තුනක් තියෙනවා ගන්න මට වෙළඳපළක් තියෙනවා දැනට يعني සාමාන්‍ය වෙළඳපළක් මට තියෙනවා ඔච්චර කාලයක් ව්‍යාපාරම මේ ව්‍යාපාරය මේක පටන් අරන් දැන් අවුරුදු 6ක් වෙනවා අවුරුදු 6ක් සපත්තු මං ඉස්සර ඔව් ඉස්සර ඉම්පෝට් කරලා තමයි වික්කේ වැඩිපුර ඊට පස්සේ මම මේක නැවත්තුවා මේ ප්‍රශ්නත් එක්ක රකට ගේන්න විදියන්නේ නැහැ මම නැත්තම් දෙකම කරේ ඊට පස්සේ දැන් මේ හදන එකටයක් වැඩිපුර කරලා දැන් විකුණන්නේ අපි හදන්නේ විතරයි පිටින් ගන්නෙම නැහැ මොකක් ඉල්ලුමට සන්නක සැපෙමත් දෙන්න පුළුවන් නැත්තම් පොතෙන්ද මොනවද ගත්තත් තියෙන්නේ නෑ එල්ලුමට හරියන සතුටම දෙන්න බැරි කමක් තියෙනවා මේ ප්‍රොඩක්ෂන් එක මගේ ප්‍රශ්නයක් තියෙනවා දැනට ඒක ඉතින් පොඩ පොඩ ඩෙවලොප් කරගෙන යනවා මොකද ප්‍රාග්ධනිය යොදවන්නත් ඕනනේ ඒකට right ඔ අපිට පුළුවන් මේක සඳහා සහායක් ලබා දෙන්න මොනවද ඒ කතාවේට ඇවිල්ලා අපි කතා බහ කරලා අපිට අවශ්‍ය සහාය ලබා ගන්න පුළුවන් ප්‍රවේද ගන්නවත් තියෙනවා හිමාට ඔගේ නම්බර එක තියෙනවා නේද මගේ ටෙලිෆෝන් නම්බර් එක තියෙනවද? හලෝ. අසක් කිව්වේ? මගේ ටෙලිෆෝන් නම්බර් එක තියෙනවද? ඔව් සර් තියෙනවා මං ගාව. ආ. හරි. එහෙනම් මට කෝල් එකක් දෙන්නකෝ. හෙට දවසේ අපි ඩබල්වරේ කෝල් එකක් දෙන්නකෝ. ඊට පස්සේ අපි බලමු මොනවද කරන්න පුළුවන් කියලා. හරි සර් මම කෝල් එකක් දෙන්නම්. Thank you sir. සර් අර ඒ ප්‍රොජෙක්ට් එක හදන්න දැන් කිව්ව කාරණා ටික පොඩ්ඩක් ආයි කියන්න පුළන්ද? අය ගන්න ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එක හදන්න නේද? ඔව් ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එක හදන්න. ඔව්. ඔව් මූලික වශයෙන් ඔයාගේ ව්‍යාපාර කටයුත්තේ ස්වභාවි ස්වරූපයේ සම්බන්ධව යම් අදහසක් දෙන්න ඕනේ. මොන වගේ ව්‍යාපාර කටයුත්තක්ද කියන එක. ඒ වගේම මේ ව්‍යාපාර කටයුත්ත ඩෙවලොප් කිරීම සඳහා ඔයා ගාව තියෙන ස්කිල්ස් එක මොනවද? මොන වගේ අවබෝධාත්මක භාවයක්ද ඔයා ගාව තියෙන මේ ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න කියන එක. ඊළඟට බලන්න ඕනේ මේ ව්‍යාපාර කටයුතු සඳහා අවශ්‍ය සම්පත් මොන වගේද කියලා. මොන වගේ සම්පත් අවශ්‍ය? ඒවා සපයා ගන්න ආකාරයන් සම්බන්ධව යම් අදහසක් තියෙනවනේ. හරි සම්පත් මොනවද? ඒවා සපයා ගන්න ආකාරයන් පිළිබඳව තියෙනවනේ. ඊළඟට එහි වෙනදකොළ කොටස පිළිබඳව යම් අවබෝධාත්මක භාවයක් තියෙනවනේ. මොන වගේ වෙනද කොටසක් කොන්නකොට කොටසක්ද ඉලක්ක කරන්න කියන කාරණාව.
ඊටසේ මේ ව්‍යාපාර කටයුත්ත පවත්වාගෙන යාමේදී කරනන් ඉන්න පුළුවන් ගැටු හොයන දකින්න දේවා මොනවාගේ ගැටු මේකට කරනන් ඉන්න පුළුවන් ඒකට මොනවාගේ විසඳුම් හොයලා ගන්න පුළුවන්ද කියන කාරණාව සම්බන්ධව අතුලත් වෙලා තියෙනවා අතුලත් වෙනවා ඊටවස්සේ ඒකට බලාපොරොත්තු වෙන දැන් අපි ව්‍යාපාරයේ ඊතර ස්වභාවයේ ස්වරූපයක් දැන් අර අපේ මහත්තයා කිව්ව වගේ යාට මැෂින්ස් අවශ්‍ය අර යාගේ මූල්‍ය ප්‍රාන්තණය මොනවාගේ අවශ්‍ය කියන එක දාලා අදහසක් පවත්වාගන්න ඕනේ ඊටවස්සේ මේ ව්‍යාපාරය එක ඩෙවලොප් කරන්නේ කොහොමද සංවර්ධනයේ මාකටිං ස්කිල්ස් හොයලා ගන්න කොහොමද අර ඒක ක්වොලිටි එක මේන්ටේන් කරන්න මොනවාගේ දේවල්ද ඔයා බලාපොරොත්තු වෙනවා දැන් පොර අද වෙනකොට අර ගුණාත්මක භාවයේ කියන භාණ්ඩයට ඉතාම ඉහළ වටිනාකමක් දීලා තියෙනවා දැන් සපත්තු අරන් ගිහලා තව මාසයක් පාවිච්චි කරනකොට අඩිය ගැලවෙනවා නම් කස්ටමර් හිතනවා මෙයා මං ගැන හිතලා නැහැ මෙයා කියන්නේ කවුද ආ එතනේ පරිභෝගිකය ගැන හිතලා නැහැ මේ සම්බන්ධ අර එයාට ඉන්න පුළුවන් ප්‍රශ්න ගැන මෙයා හිතලා නැහැ කියන කාරණා හරි දැන් ඔබෝ ගහන්න හදන සපත්තුවක උයි නිකන් සපත්තුවක උයි දෙකක් නේ හරි කොහොමද හදන්න ඕන සපත්තුව ගැන අපි හිතුවොත් තමයි ඒක හරියටම අවුට්පුට් එක ඒකේ ප්‍රයෝජනේ ගන්න හැකියාව ලැබෙන්නේ නිකන් තම දාන සපත්තුවෙන් ෆුට්බෝල් ගන්න දෙයක් නැහැ හරි ඒ වගේ අපි අපේ නිෂ්පාදනය අපි ඉදිරිපත් කරන වෙනකොට ඒක පරිභෝගිකයාට මොන වගේ දේවල්ද අපි කළ යුත්තේ කියන කාරණාව තියෙනවා හරි එමනේ ඊටස්සේ මේක ඩෙවලොප් කරන්න ඔයා බලාපොරොත්තු වෙන අධ්‍යයනයක් කීපයක් ගැන කියන්නේ අධ්‍යයන අවුරුදු පහක ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එකක් කියනවනේ හරි ඒක කොහොමද මොන ස්පෑන් කරනවද ડિස්ට්‍රික් වයිස් කරනවද ලංකා පුරා එහෙම නැත්නම් ලෝකේ පුරා වෙනකොට අවුරුදු පහකින් පස්සේ ප්ලෑන් එකක් තියනවද වගේ හත් ඔය විදිහ තමයි අතුලත් දෙන්න ඔයා පුළුවන් නම් අපි වෙලාව ගන්න ඔයාලගේ හැමදේ කර කියලා සාකච්ඡා කරලා ඔය එක වෙනම ප්‍රොජෙක්ට් අරගෙන ඩෙවලොප් කරන එක ගැන කතා කරමු. ඒක මට හොඳ අවබෝධයක් දෙනවා මොකද මම ප්‍රැක්ටිකලි ඒ දේවල් කරන ඉන්න. හරි සර්. සර්, excuse me sir. ඔව්. සර් මේ ඒ ප්‍රොජෙක්ට් කිව්වපු ප්‍රොජෙක්ට් එක සර්. එතකොට අපි හැම ස්ටුඩන්ට් කෙනෙක්ම කරන්න ඕන එකද නැත්නම් අපි නෑ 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 නෑ. මම මේක අමතර එකක් කියන්නේ. ආ සම්පූර්ණ මැනේජ්මන්ට් වල වාර දෙකක් එහි ඔය වගේ එකක්. හරි. කලමනාකරණයේදී අලුත් ව්‍යාපාරයක් පටන් ගැනීම සම්බන්ධ වාර්තාවක් හදන්න දැන්ම නෙවෙයි. මම මේ කිව්වේ ව්‍යවසායකෙක් විදිහට ගොඩනගන්න බලාපොරොත්තුවක් තියෙන කෙනෙක් ඉන්නවා නේද? පිට ප්‍රදේශවල එහෙම පාර්ශ්වයක් ඉන්නවනේ. හරි. දැන් වා උදාන බිබිලි ගමේ එකපාරක් මම කතා කරන යාන බඩීරුකු හරි. ඒකේ ඒගොල්ලන්ගේ බඩීරුකු කරල් ගන්න හැලා අඳුම ගන්නට ගන්න. හරි. පොඩි ගණන් වලට ගන්න ගිහිල්ලා මේ කොළඹ ගිහිල්ලා යමතන බිබිලි කරු කරු. හැබැයි මම යාරේ යෝජනා කරා මේ බඩීරුකු කරල් නෙමෙයි දෙන්න. ඔකේ ඇට ගලවන්න පුළුවන්. හරි. ගලවලා ඔකේ කරන්න පුළුවන් දේවල් එකක් තියෙනවා. එතකොට සමානලා රුපියල් 40 තියෙන විකින්න බඩීරුකු කරල් වැලියු එක කරනවා රුපියල් 100 හා දැන් ඒ අපුද කරන්නේ විශාල යායවල වලින් මිලට අරගෙන ඒක නැවත ආපෞසරයක් වෙනස් කිරීම කරලා තාම හොද වෙන්න පුළක් තියෙන ලංකාව වගේ විදේශ වෙන්න පුළ ඉතාලි හිල මට්ටමක තියෙනවා හරි ඒවට පොඩි පොඩි දේවල් ටිකක් අවශ්‍යයි හරි ඔය දැන් ආය තවලා මේක මම කළ දුන්නා ඕකිට් වගා හරි යා අද වෙනකොට මම දැන් මාසෙකට රුපියල් 106කට වඩා ඕකිට් වගා වලින් ඕකිට් මල් සපයලා ලබා දෙන්න මේ පොඩි දෙයක් කරන්න තියෙනවා හරි පොඩි දේවල් ටිකක් කරන්න තියෙනවා හරි ඉදී හරියට කරන්න ක්‍රම වේදයක් ඔස්සේ කරන්න හරි මේ ගොඩක් කට්ටිය අපේ රටේ තියෙන හොඳටම වෙන්න පොළ හරි හැබැයි අපේ කට්ටිය බලන්නේ අර දිහරියක් දෙන උගුල් කරන්නේ අර කියාවක් කළා සීමිත යා වේ ලාවට කාලා බිහිලා ඉන්නේ නේ බලන්නේ අර ඒක නෙමෙයි අතන මේක වයසක් අදාළ වෙන්නේ වයස කියන්නේ ඉලක්කමක් විතරනේ මේකට සිතුවිල්ලක් ඒකට උමන්දුවක් උමනාවක් සහ නිශ්චිත ක්‍රම වේදයක් අපි අර සමාන ව්‍යාපාර ලංකාවේ වැඩිම ව්‍යාපාර පටන් ගන්න ලංකාවේ සමාගම් විදිහේ ව්‍යාපාරින් දි කරනවා හැබැයි මේකෙන් වැහිලා යන්නේ ලංකාව ලෝකේ වැඩිම ව්‍යාපාර පටන් ගන්න ලංකාවේ ඉංගලන්ත අර මෙල නිල தත්යන් ඈ සමාගම විදිහට අවුරුද්ද කර සහ සුරුවා මධ්‍ය පරිමාණ විදිහට ප්‍රාදේශීය කම්කාරය ව්‍යාපාරින් කරේ වැඩිම ලංකාව හරි ඊට පස්සේ ඉංගලන්ත මේ දෙකේ තමයි යන්නේ හැබැයි මේකෙන් වැහිලා යන්නේ වැඩිපුර ලංකාව අර ඒකට හේතුව මේ අවබෝධාත්මක භාවයක් නැතුවම මේ පටන් ගන්නවා. හරි. ඉතින් වෙනද පොර ඇති වෙනකම් ඇත්තම තියෙනවා. දැන් ඔය කියන ඉන්නුම සතර සතුරු මැද ඉන්න බැරි විදිහට එකකම් තියෙනවා. හැබැයි මේක අපි හරියට ඇනලයිස් කරලා වෙනද පොර කරස හඳුනාගෙන ඔතන අපි ගාවක් තියෙනවා. දැන් අද වෙනකොට ව්‍යාපාර සංකල්ප දියුණු කරන්න ලේසියි.
digital karena ini, nih taksinya yang udah agen bisa download kirim karena ini. Ada yang kalau Facebook sama aja media yang udah agen, nih Instagram bagi udah agen, customer base kan udah agen tadi list. Kalau nggak ada ogolan kocir, inovasi bank lah, nih ogolan di Facebook jalur kocir ini harapan nggak gitu, kan? Tapi harapan nggak gitu, kan? Kalau mereka udah ada tahu ini sih, mereka hari ini develop kira hari mah palsu, mereka jawab dia terima kenyan. Apa itu dengan puluhan tapi dah ikat tapi tapi orang nak juga nanti mana itu ni, kami apply kerana dia ni dalam kami ni kan, kan, jadi kami dah dengan puluhan dah ikat tapi ini selama kami hadam, wala punya proposal wala wala punya sahmu dia ni, kami awal dah, kami awal hitam kat dia ni kan, dia hadam, dia sendiri baru kata kerana tahun masa lalu itu kan, ini dia lagi ni kami mari, ini important kat dia ni, jadi makcik ada biapa sangkal beri kerana dia. Biasanya katanya firmani kerja nak, kerana ti awalan mana dalam nak peluang kini tuan, kan awalan mana adu kerja nak peluang awalan ini kerja tu kirim tu, kan? Jadi apa sangkal tu? High risk, high profit. Excuse me, sir. Oh. Okay, anak tuan mama kerana ni online business ni kerana memang budget kita sama ni mesti cita kerja ada followers lain. Eka hari ada mana langkah kita delivery ke dini? Betul lah, betul lah. Terutama di dalam langkah yang kami ambil kan betul. Ikat ni, bagaimana tawar mata bimbal dia apa? Ikat tu kerana kita tak sihat. Jom, kesalahan siapa yang mandi ni beri mata kita ini. Bagaimana api tanah lupa dalam tangan mata, mesalah ada kan mana? Mula apa hari tiga mula bulan diri entah apa kan? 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 Ikat pada kulit dia kan? Nee, mana ikat yang nak bersihkan tiba? Nah, api jadi ke mama dawasak demo di dalam ni orang kemudian kati re kemudian buku ni, ni lekannya. Yang lepas ni dawas pasukan kipi pun tapi sambat kena kan. Kalau api dawas super dis, dah cukup sah pasukan tak ada lima, sih dah. Ha, ni kan mungkin dah. Kalau api kepada nama kena sesi ngawadah ni, betul betul. Sangwidah ni, biarpan walgi, ikik anu departemen tu berani lima. Sangwidah ni. Biarpan lagi, kemudian tak ikut ke anu mana departemen itu kerana ini juga. Sangkutan ini biarpan lagi, ikut ke anu mana departemen itu kerana ini juga. देखो संविधानीय प्रधान वर्ग कीमें के समन्वित संविधानीय प्रधान वर्ग कीमें के समन्वित संविधानीय प्रधान वर्ग कीमें के समन्वित सामुदायिक व्यापार यक्षना मानव संपद कल्पना करने डिपार्टमेंट संविधानीय प्रधान व्यापार मार्ग विभेदित संबंधित समूह व्यापार अपना मानव संपद कल्पना करने डिपार्टमेंट तो संविधान का त्रिमेरी संविधान का त्रिमेरी व्यापार मार्गे व्यापार मार्गे एक के पदनाम मशीन उदाहरण है तो व्यापार मार्गे एक के पदनाम मशीन उदाहरण है तो समूह व्यापार दिए नहीं एकम व्यापार नाम ही अत्य व्यापार मार्गे करना वक्त नहीं हमारा ना सॉफ्टलॉजिक समूह व्यापार वाले करना वक्त ये वाके ये नवलोक समूह व्यापार नहीं व्यापार वाले करना वक्त हाँ ये वाके एकमा व्यापार नाम ही अलग थे विविध व्यापार समूह
මේකත් වැදගත්. දැන් මම මේ වචනේ පොඩ්ඩක් කියලා මෙහෙනම් දැන් කවුරු හරි කෙනෙක් තව පාර්ශවයක් එක හවුල් ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා අනිවාර්යයෙන් මේ හවුල් කම විදිහට සම්බන්ධ කරගන්නා කියලා අසාර්ථක නොවිච්ච පුද්ගලෙක් වෙන්නෝ. මීට පෙර ව්‍යාපාරයක් කරලා අසාර්ථක වෙලා තියෙනවා නම් කිසිදු වෙලාවක හවුල් කම එක්ක සම්බන්ධ කර ගැනීම අවදානම් කායික තත්ත්වයක්. හරි. එතකොට හවුල් ව්‍යාපාර කරනකොට කවුල් කරුවෙකුගේ තියෙන ඔය කීප දෙනෙක්ගේ තියෙන දුර්වලතාවයේ සමස්ත ව්‍යාපාරෙ බිඳවැටෙන්න බලපාන. හරි. ඒ නිසා කිසිදු විදක අසාර්ථක කලින් ව්‍යාපාර කටයුත්තකේ ඉලහො නේද? ඒ වගේම ඍණාත්මක ආකල්පයක් සහිත පාක්ෂවයන්ට ව්‍යාපාර කටයුතු සඳහා සවුල් වීම අවදානම්කාරී තත්ත්වයක්. ඔගේ හිස්ට්‍රි එක හොයන්න. හරි. ඊට පස්සේම ෆයිනෑන්ෂල් ප්ලෑන් එක සමානලා පුද්ගලික ජීවිතයත් වැදගත් වෙනවා මේක. හරි. ඒවා අසාර්ථක වෙති පාක්ෂවයන් එක්ක ව්‍යාපාර කටයුතු කරන්න යන්නේම දැඩි අවදානම්කාරී තත්ත්වයක් නිර්මාණය වෙනවා. හරි. තමන් කරගෙන යන දේ තමන්ට කරගන්න බැරි. සවුල් ව්‍යාපාරව යනවනම් ඔබ ඔය කාරණා කිරින් දැඩිව අවධානය කරන මීට පෙර ව්‍යාපාරයක් කළ අසාර්ථක වෙලා තියෙනවා නම් කිසි වෙලක වචන 10ක්වත් ඔවුන් දෙක කතා කිරීම සුදුසු වෙන්නේ නැහැ. හරි. ඒකත් අවධානය යොමු කරේ යුතු සමහර කට්ටිය ගොඩාක් කට්ටිය අමාරු වෙන්න ඕන මේ කාරණා නිසා. ඒකත් ඔය අවධානය යොමු කරන සලකා බලන කාරණාව. හරි. දැන් මෙතන මම කියන්නේ ව්‍යාපාරයේ එකම ව්‍යාපාර නාමය මොනවාද බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් අප් කරගත්තා. ඒක අතිශය වැදගත්. ව්‍යාපාරික නම කියන එක තමයි ව්‍යාපාර සංකල්පයේ සාර්ථකත්වයේ 70%ක් විතර බලපාන. හරි. බ්‍රෑන්ඩ් නේම් එකක් බිල්ඩ් අප් කරගත්තාම ඒක තීරණය වෙන්නේ හැබැයි මාකටින් මතම නෙමෙයි. සමහර කට්ටිය හිතනවා මේ මාකටින් මතම බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් අප් කරන්න පුළුවන් කියලා. ඕගල් සමහරවල් මාකටින් වලට බජට් වෙන් කරනවා. හැබැයි ඒක වෙන්නේ නැහැ. මාකටින් යොදාගත්තේ අර වෙළඳ පොලේ තියෙන නම අකන්නව කාර්ය වල පදනම් වෙලා ලෝක ව්‍යාපාර සංවිධාන තමන්ගේ ව්‍යාපාර නාමය තුල තව අනු ව්‍යාපාර උඩ නගන. හත් DSI සමූහ ව්‍යාපාරය ගන්නවා ව්‍යාපාර ගන්නවත්. හත් ඒ වගේ ලෝකේ තියෙන ලංකා විශේෂයෙන් ගත්තාම නේද මේ බ්‍රෑන්ඩ් නේම් එක ගන්නයක් ගත්තාම අපි ගත්තත් ඒක වර්ග සමූහ ව්‍යාපාරය ගත්තාම එකම නාමයක් ව්‍යාපාර වල ගන්නවත් වෙනවා. විවිධ ස්ථාන වලදී ඒවා. හත් එකම ගොඩනගින්නෙත් නෙමෙයි සමහර. එතකොට ඒ ව්‍යාපාරයේ ඒකකයේ ඉන්න සේවක සංඛ්‍යාව මත පදනම් වෙලා අන්න අනු දෙපාර්තමේන්තු හදීමේ තාම වැදගත්. මොකද එකිනෙකට යොදා ගැනීම වෙනස්. දැන් DSI සමූහ ව්‍යාපාරය ගත්තාම එක තැනක මහරහලිය හදනවා පාසල් බෑග් සපත්තු වගේ සේවක විශාල සංඛ්‍යාවක් ගන්නවා. ඊට පස්සේ තව ඒරියා එක තව ප්‍රදේශයක කැළණිය පැත්තේ නේද ඊට අවශ්‍ය ටයර් වර්ග අරෝමේ වගේ නිෂ්පාදනය කරනවා. ඒ වගේම ඔය බැන්සිරුල් පැත්තේ විශාල වතු අරගෙන වගා කිරීම කටයුතු සිදු කරනවා. මේ වගේ ඉන්න සේවකෝ ඔවුන්ගේ ක්‍රියාවලිය කිනේ වෙනස්. එකම දේ නෙමෙයි. එසා ඊට ගැළපෙන ක්‍රියාවලියක් පවත්වා ගන්න. ඒක අතිශය වැදගත් වෙනවා. එසා වෙන වෙනම ව්‍යාපාර ඒකක තියෙනවා නම් ඒ වගේ විශාල සේවක සංඛ්‍යාවක් ඉන්නවා නම් ඒ ආ එක එක ව්‍යාපාර සංවිධාන වල සේවකයන් සිටු පැතුම් එක හා සමාන වෙන්නේ නැහැ. හරි. ඒ නිසා ඒ සඳහා වෙන වෙනම දෙපාර්තමේන්තු ඇති කිරීම තමයි අතිශය වැදගත් වෙන්නේ. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ව්‍යාපාර කරනකොට ආර්ථිකය යන හැකියාවල ඒක තමයි මේ කියන්නේ. සමූහ ව්‍යාපාරිකුවා වෙන වෙනම ව්‍යාපාරයකට පවත්වාගෙන යනවා නම් වෙනම දෙපාර්තමේන්තු පවත්වාගෙන යන එක තමයි අතිශය වැදගත් වෙන්නේ. අපි බලමු මේකත් වෙනදා ඒවා පාදක වර්ධිවි වෙන වෙනම. සමූහ ව්‍යාපාරයේ මානව සම්පත් කල්පනා සමූහ ව්‍යාපාරයේ මානව සම්පත් කල්පනා කරන්නේ ඒක කොටස් තුනක් ඔස්සේ බෙදනවා. මම XYZ කියලා දැම්ම එක්සැම්පල් එකක් දෙනවා. ඔන්න නමක් දාගන්න පුළුවන්. X ව්‍යාපාරයේ මානව සම්පත් කල්පනා කරන්නේ
why vyapare mana sampat kalpana karane isse vyapari mana sampat kalpana is vyapari mana sampat kalpana karane why vyapare mana sampat kalpana karane sa isse vyapare mana sampat kalpana Hari. Ilang katanya, me matuka apa ilang katanya si pedagang ada matuka apa? Mereka lihat tiagaan ya, ini bagaimana? Tapi, orang ini part malah sama itu purna waktu ini tidak ada yang makan ini. Lebih kaya ini, kalau nak kerja kerja seperti apa ya? Jadi, mama orang ini part malah ada sihir dasarnya waktu yang. Dan itu kalau orang ini dengan alah siojana, cojana sial lah, mana betul? Ini samudra apa tuh? Ini tuh lah saat saat itu semua metrema ini kalau kerja dia. Saat nirantri, ayat ini kalau sih monohari yang mana tuh paling bersih tuh, ini bagaimana dosa yang dilatih, monohari itu mau dari mana kerana, ini bagaimana ada badan ada dosa, mungkin ada sikura ada dosa, kita ada dosa, kita pun mengikat lagi nih, benar mah fakta, mereka tapi ada lagi nih, lama itu pasti yang tuh kata kan, ini sama dengan yang mana, badan ada sikura, kan buat nih. Itu kalau balan, lagi monohari loh sambandu pasti ini mana payment sambandu monohari pasti ini mana. Tapi saat siswa angkia waktu ini, na phone line samal lara busy kan. Esa WhatsApp message dekat dalamnya ini adalah langsung wala pilih kita kaki deh. Ini lagi emang tahu ini emang karena deh tapi sistem mesti ini dua ini. Kalau yang siswa payment dekat keluar pasti ini receipt ini kopiya koralaga tiaga. Hal, ikan meja apa tiaga itu deng hari tiaga. Kau samar lalu deh, samar lama deh lepas tu, baru lalu nak receipt. Samar katte, terus mau gevala receipt nanti katte. Samar katte boleh berat je, tapi kau apa receipt ni? Abi apa sistem ni kevala orang timbun entah kau apa katte dikian ni. Kalau agi payment ni, kau dah ikhlas ni. Kau, mungkin tapas tayar batin ni guru mal, ogol tapas tayar batin ni guru, apa tapas tayar batin? Apa itu? Isi tu? Excuse me sir. Oh. Sir, yang me, yang kau baru me payment ni kau ni. Sir, excuse me, ma'am Benari. Sir, mama iye sali demme samwelle sampad bank ike. Namut me receipt ekak awe naha ekenne ape eka gewala passe man security ekenata katha kara. Eyata kiwwata eya ithin eka gana loku denumak thiyena manussek nemei ne. E gana mata hilla sambha hilla katha karanne kiyala. Oba aniwaryen sambha hilla Anak-anak kan, ni, atlet di situ kan, nanti kan, apin boleh ni, aku dekat villa ni, besar payment permainan, kena ni main deh. Itu atlet tu, mana ni dia ni, di situ kan, dan mami kerja nak kerana atlet tu, dan machine solin dah, nak kau tu, villa pasal ni kat dia ni, sama hari lagi di situ kan, sama hari lagi di situ kan, pay ni, ada, ni kat tu, ini sah luar tera, ah, banku atlet dah berusaha tera, ni untuk kat online dance tera, sama kerja di situ kan. Samaan itu true kerana oleh dinaan ini, benda macam call baru, angkau je, mereka ambil lagi anak pulak. Tapi itu memang tinggi, begini. Entah macam sambat lagi leh jadi kerana kan, tapi dia kau yang beri. Oh, sama itu deh, anak aku mat. Oh, leh kalau ni kian mami pun payment tekan dewa, mereka dewa kira macam sangat-sangat apa kerana dengan dokumen tekan dengan dia. Itu ni kalau semua ni kan, leh macam lepas sambat, evan leh sahaja kerana dia, mereka beri dewa nak. ओ ये वाले में मशीन ने कहा है हुआ क्लोज करा है सिक्योरिटी है बैठने यहाँ टकाने देने कराने बेरी बैठना आप भी करता करा नहीं था आसित नहीं करता हरी सर मटा एक ना आंसर एक आम बुना सर ऑनलाइन पेमेंट के ना करता करने को इस आगे बुद्धि बेहद ही उन्हाँ सर हेलो सर ओके Sir, dengan api September, Oktober, November, masa tu ni, entahnya payment tak kalah dia ni. Tapi kita September masa, mama entahnya mesin ni keng give way. Oktober masa publish kan, sir, me
visa card එකෙන් ගෙවන්න පුළුවන් කියලා. එතකොට ඒක නොවැම්බර් මාසෙත් තිබ්බේ නැහැ. එතකොට නොවැම්බර් මාසෙත් මම ඇත්තම මේ payment එක කළේ machine එකෙන් කළා submit කළා receipt එක. නමුත් මම දැන් සැප්තැම්බර් ඔක්තෝබර් මාස දෙකෙම මම accounts department එකට කතා කළා ඒ කියන්නේ confirm කරගත්ත මගේ මේ payment එක හම්බුණාද කියන එක. එතකොට ඒ දෙකේ නම් මගේ ඇත්තම receipt නැහැ. මොකද visa card එකෙන් ගෙවුවට පස්සේ receipt එකක් issue වෙන්නේ නැහැ. Mail එකට ආපු එක තමයි තියෙන්නේ. එතකොට මේ දැන් අතරම සර් වීසා කාඩ් එකේ මේ මාසේ ගවන්න පබ්ලිෂ් කරේ නෑ නේද? නෑ ඒක පොඩි ප්‍රශ්නයක් ආවා. මොකද ඒක තවත් කම්පැනි එකක් කරහන එන්නේ. එතකොට හරි සමාජාලේ ඒගොල්ලන්ගේ ඩීටේල් සම්බන්ධව ප්‍රශ්න දෙනවා. ආ ඔව්. මොකද ඒ නිසා අතරම දැන් ඒක පොඩ්ඩක් බ්ලොක් කරා. මොකද සමාජාලේ ඒගොල්ලන්ගේ ඩීටේල් දුකට තමයි අපි ළමයා පේමන්ට් එක ගේවම් බහුලා ළමයා බලාපොරොත්තු වෙන එක අපි ලැබුණා මොකද්ද කියන කාරණාව. ඒක වෙන එකක් කරා. එතකොට පොඩි අපේ මේ කමීදල හරියන්නේ නෑ. අපේ මැසේජ් එක එන්නේ ඊමේල් එකටද සර් නැත්නම් අපිට ලින්ක් එකටද නෝමල් මැසේජ් එකක් එන්නේ නෝමල් මැසේජ් එකක් එන්නේ ආ සර් එස්කියුස් මී ඔව් සර් මේක මගේ අදහසක් විතරයි මම දන්නේ ඒක කරන්න පුළුවන්ද බැරිද කියලා දැන් අපිට අර රෙජිස්ට්‍රේෂන් නම්බර් එකක් දීලා තියෙනවනේ සර්ලා ඔව් ඒ කියන්නේ ස්ටුඩන්ට්ස් නම්බර් එක ඒක ඇඩ් කරලා පේමන්ට් එක ගෙවා ගන්න ඒ කියන්නේ ඔක්කොම ඉස්තරයත් එක්ක තියනා වගේම ඒකත් ඇඩ් කරගන්න පුළුවන් නෝ නම් මම හිතන්නේ මට තේරෙන්නේ ඉතින් ස්ටුඩන්ට්ස් ලට සර්ලට උනත් එතකොට ටග් කරලා ලිස්ට් එක වැටෙයි කියලා මම හිතන ඒ වගේ හදා ගන්න පුළුවන්කමක් තිබ්බනම් ඒ කියන්නේ account එකට සල්ලි ගෙවනකොට දැන් ඔව් අපි insurance එකක් එහෙම ගෙවනකොට අංකයක් වැටෙනවනේ ඒ අංකයක් දානවා වගේ අපේ ස්ටුඩන්ට් ආ ඔව් ඔයාලට පුළුවන් ඩිපොසිට් කරද්දී ඒක එක කරගන්න ඒක එහෙම එකක් පෙන්වන්නේ නැහැ නේ සර්. ඉතින් ඒකේ નોට් කරන්න පුළුවන් නේද? හලෝ සර්. ඔව්. නෑ බැංක් එකේ මං කියන්නේ මේ ATM එකකින් හරි මොකක් හරි එකකින් ගෙවන තැනටම ඒකේ මාංක ටික දාන විදියක් මං කියන්නේ. ඒ මාංක එකක් දාන්න. බැංකුවත් එක කතා කරගන්න නැහැ කාරණාව. නේ ඒක. දැන් අනිත් ඒවා එහෙම ඒවේ අනිත් දැන් සාමාන්‍ය අනිත් ඒවා එහෙම තියෙනවා මේ ඒ කියන්නේ බැංකුව account ගිනුම් මාංක ඒ වගේ එක එකනට දෙනවා වගේ. අපි හැමෝම දැන් ස්මාර්ට් ෆෝන්ස් යූස් කරනවානේ ඉතින් අපිට ඔන්ලයින් බැංකින් කියන ෆැසිලිටි එක හම්බෙලා තියෙනවා සෝ දැන් ඔන්ලයින් බැංකින් කියන තැනදී අපිට දැන් මම උනත් ඇඩ් කරන්න එහෙමයි මගේ රෙෆරන්ස් නම්බර් එකත් මම ඇඩ් කරන්න පුළුවන්. එතකොට ඒක අපේ ගාව ප්‍රූෆ් එකක් විදියට අපේ මොබයිල් ෆෝන් එකේ තියෙනවා අපේ ෂීට් එකේ බැංක් ෂීට් එකේ තියෙනවා. ඒ විදියට කඩේට යන්න පුළුවන් නම් මම හිතන්නේ බැංක් එකට ගිහිල්ලා කෑෂ් ඩිපොසිට් කරනවට වඩා මොබයිල් බැංකින් ඇප් එක ඒක user friendly හැම බැංක් එකේම සපෝට් එක තියෙනවා. ඉතින් ඒ විදියට යන්න පුළුවන් නම් PDF එකක් විදියට අපිට ප්‍රූෆ් එකකුත් තියෙනවා අපි pay කරා කියලා. ඔව් ඒක. ඔව්. එතෙන්දි මට අර අස්සම් කරන ෆෝම් එක ආවේ නැහැ PDF එක මට මෙහෙට මේල් එකේ ආවෙ නැහැ මට ඊට පස්සේ දවස් දෙකකින් එවනවා කිව්වා ඇත්තටම ආවේ නැහැ සර් ඊට පස්සේ මට අවස්ථා හතරකදීම සර්ගේ ආයතනින් මිස් එක මිස් කෙනෙක් කතා කරනවා අහනවා ඒක මේක රාද කියලා මම කියනෝ නෑ ආවේ නැහැ කියලා රයිට් එවන්නම් කියනවා ආයි තව දවස් දෙක තුනකින් ආයි කතා කරලා ඒකම අහනවා එහෙම අවස්ථා හතරකදීම මට ඒකම අහනවා ඒක අපේ තොරතුරු එක ඔයාලා ගොනු කරගන්නේ නැහැ නැත්තම් එකම ප්‍රශ්නේ අහන්නේ නමුත් මට තාම ඒ PDF එක ආවේ නැහැ සර් අස්සම් කළා යවන්න කියලා
මම පහුගිය දවසේ කතා කළේ මිස් කෙනෙකුට කිව්වා ඇයි ඔයාලා එකම ප්‍රශ්නේ හැමතිස්සෙම අහන්නේ මගේ තොරතුරු මම බලන්න මට මේ ඇඩ්මිෂන් නම්බර් එකේ දොය තියෙන 22335 කියන එක ඔව් සෝ ආයි මම ඒකට අද පිළිතුරක් දෙන්නම් මම නිශ්චිත කරගන්න හොඳයි සර් ඉතින් තියෙන හතර පාරක් කෝල්ස් ආවේ ඇයි මට වැඩේ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මට එවන්නේ නැහැ යාලා. හරි. මගේ අදාළ කරලා දෙන්න. මේ ඉතින් ඉල්ලාලි ඉපදෙනකොට ඒ සම්බන්ධව වගේ කියන. ඒකම තාගෙන ඉන්නේ. ඒක හොඳ අදාළ හොඳයි. පස්සේ අපි අපි අදම බලලා කරගන්න. හරි සර්. හරි. Thank you sir. සර්. ඒ වගේ මොනවද ගැටුවක් තියෙනවද? මගේ නම්බරයක් තියෙනවද? මම තංගාල දැනුවත් කරන්න දැන් අපේ ඩිපාර්ට්මන්ට්ස් වලින් කන්ටැක්ට් කරගන්න බැරි වුණොත් අනිවාර්යෙන්ම දැන් ඔබ අපාතක තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවයේ බැඳීම මත තමයි මේ ගමන යන්න පුළුවන්. ඒ නිසා මාව දැනුවත් කිරීමේ කාර්යය කරන්න ඉතාව මම කාරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඒක මට පුළුවන් තංගාල උඩ බැදියත්. හොඳයි සර් හොඳයි හොඳයි සර් Thank you sir. සර්. ඔව්. සර් මේ බිස්නස් මැනේජ්මන්ට් ඩිග්‍රී එක තව පටන් ගත්තේ නැහැ නේද ලෙක්චර්ස්? නෑ මැනේජ්මන්ට් අපි හෙට තමයි හඳුන්වා දීමේක තියෙන්නේ අනිත් දර පටන් ගන්න. සර් මටත් ඊයේ තමයි WhatsApp එක ගෙන්නගත්තේ PDF එක ඇවිත් තිබුණා නෑ ඊයේ තමයි ආවේ. අවන හෙට අපි කියනවා හඳුන්වා දීමේ වැඩසටහන ඊට පස්සේ අනිත් දෙනා දේශන පටන් ගන්න. සර් එතකොට මේ ඒ ලින්ක් එක කොහොමද දන්නේ දැන් අම්පු ගෲප් එකේ ඇඩ් වෙලා නැහැ දැනට අර LP campus කියන කොමන් එකේ ඉන්නේ. ඒකට දානවද සර් ලින්ක් එක කොහොමද දන්නේ? කෝල් එකක් දෙන්න ඔයාගේ නම්බර් එක මේක ලියා ගන්නවා දැන් 21874 ඔයාව දැනුවත් කරයි පස්සේ. හරි සර් Thank you. සර් මේ පේමන්ට් එක කන්ෆර්ම් කරලා ටෙක්ස්ට් මැසේජ් එකක් එනවා කිව්ව එක සර් මට නම් ආවේ නෑ මේ මාස 3 2 3ෙම ඒක කොහොමද දැන් ඒක අපි ස්පෙෂල් මොනවද කියන්න ඕනද දැන් නේද? චුට්ට බලන්න මේ ඇඩ්මිෂන් නම්බර් එක කියන්නේ. හෙලෝ ඇඩ්මිෂන් නම්බර් එක TLS ඔව් ඔව් 238.19 සර් 238.19 නේද? ඔව් සර් සර් ඔකේ සර් මටත් එහෙම තමයි මගේ දැන් මාස දෙක තුනේම පේමන්ට් එක කරපු එක ගැන මේ ටෙක්ස්ට් මැසේජ් එකක් ලැබුණේ නැහැ මම මේ සැරේ ඇඩ්මිෂන් නම්බර් එක කියන්න සමීර 23214 සර් 23214 අනිත් එක සර් මේ දැන් මම පේමන්ට් එක නම් කරන්නේ people's save app එකෙන් ඒකෙන් ප්‍රශ්නයක් නැහැ නේද සබද? නැහැ ප්‍රශ්නයක් නැහැ. හරි සර් හරි Thank you. සර් 21582 මගේ තාවේ නැ මේ පාර මැසේජ් එක. සර් 22402 ඒකත් තාවේ නැහැ. මේ ගොඩක් අපි අර මේ ප්‍රශ්න කතා කරන්න දවසක් දැන්නවා බදාද සම්බන්ධයක් ඊට අතර අපේ ස්ටාෆ් එක අනික ගුරුවරුන්ට කිසිම අදහසක් මතයක් ප්‍රකාශ කරන්න බෑ. ඒ අදහසක් මතයක් ප්‍රකාශ කරත් ඒක වැලියු වෙන්නේ නැහැ. හරි. එතන පූර්ණ බලතල දෙන්න ඉඳලා තමයි. ඒ වගේම ඒ ස්ටාෆ් එකක් ඉන්නවා. ඒ නිසා මට දැනුමක් දෙන්නේ කාර්යය කරන්න ඊට අතරව අපේ දීලා තියෙනවා ටෙලිෆෝන් නම්බර්ස් ටික. හරි. ඊට පස්සේ ওই දවස් දෙකක් වෙන් කරලා තියෙනවා. ඒ දවස් දෙකේදී පුළුවන් නම් ගැටුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් විතරක් අවිල සාකච්ඡා කරලා කරපුවා. මේක අපි I want sir. Thank you.
Terima kasih.